හැම දිනාටම තෙරුවන් සරණයි. අද 2022 පෙබරවාරි මාසයේ 13 වෙනි ඉරිදා දවසේ ශ්‍රී ලංකාව වේලාවෙන් උදෑසන 1:30ට අපි එකතු වෙන්නේ ප ဋ ාණ සජ්ජායනයටත් ඒ වගේම ඉන්පසුව කෙරෙන යම් පැහැදිලි කිරීම් වලටත් සමන් දෙන්නයි. මේ ධම්සභාවට පැමිණි ඔබ සැම ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නවා. අදත් මේ ප ဋ ාණ සජ්ජායනයට ආරම්භයක් ලබා දෙන හැටියට අපි ශ්‍රීමති වරාගොඩ මහත්මියට ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා මේ අපට ආරම්භයක් ලබා දෙන්න කියලා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ලොව වැඩවදාළ සියලුම තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේලාගේ අවිජහිත දේශනාවක් වන අභිධර්ම දේශනාවේ ප ဋ ාණ ප්‍රකරණයට අයත් සූවිසි ප්‍රත්‍ය නිර්දේශ වාරය සජ්ජායනා කිරීමේ අවස්ථාවයි. පළමු කොටම අපි තිසරණ සහිත පංචශීලය සමාදන් වෙමු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ප ဋ ාණ දේශකස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ප ဋ ාණ දේශකස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ප ဋ ාණ දේශකස්ස. තෙරුවන් නමස්කාරය. විචිත්ත මති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං ප ဋ ාණං සම්මසන්තස්ස. විමලාමිත බුද්ධියා යස්ස දේහා නිඛමින්සු සුභාචබ්බන්න රංසියෝ නීල පීතා රත්ත සේතා මංජිට්ඨාච පබස්සරා තං ලෝකනාථං සුගතං ධම්මං ච ජිනසේවිතං සංඝං නිරංගනං සෙට්ඨං නමාමි සිරසාදරං. සාදු සාදු සාදු.
ප ဋ ාණ උද්දේශ පාළි හේතුපච්චයෝ ආරම්මන පච්චයෝ අධිපති පච්චයෝ අනන්තර පච්චයෝ සමනන්තර පච්චයෝ සහජාත පච්චයෝ අඤ්ඤමඤ්ඤ පච්චයෝ නිස්සය පච්චයෝ උපනිස්සය පච්චයෝ පුරේජාත පච්චයෝ පච්චාජාත පච්චයෝ ආසේවන පච්චයෝ කම්ම පච්චයෝ විපාක පච්චයෝ ආහාර පච්චයෝ ඉන්ද්‍රිය පච්චයෝ ඥාන පච්චයෝ මග්ග පච්චයෝ සම්පයුත්ත පච්චයෝ විප්පයුත්ත පච්චයෝ අත්ති පච්චයෝ නත්ති පච්චයෝ විගත පච්චයෝ අවිගත පච්චයෝ ති පච්චයුද්දේශෝ පච්චය නිද්දේශෝ හේතුපච්චයෝති හේතු සම්ප්‍රයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං හේතුපච්චයේන පච්චයෝ ආරම්මන පච්චයෝති රූපායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ සද්ධායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ ගන්ධායතනං ගාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ රසායතනං ජීවා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ පොට්ටම්බායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ රූපායතනං සන්ධායතනං ගන්ධායතනං රසායතනං පොට්ටම්බායතනං මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ සම්මේ ධම්මා මනෝ විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ යං යං ධම්මං ආරම්භය යේ ධම්මං උප්පඤ්ඤන්ති චිත්ත චේතසිකා ධම්මා තේ තේ ධම්මා තේ සම්තේ සංධම්මානං ආරම්මන පච්චයේන පච්චයෝ අධිපති පච්චයෝති ඡන්දාධිපති ඡන්ද සම්පයුත්තකානං ධම්මානං තං සමුත්ථානානං ච රූපානං අධිපති පච්චයේන පච්චයෝ විරියාධිපති විරිය සම්පයුත්තකානං ධම්මානං තං සමුත්ථානානං ච රූපානං අධිපති පච්චයේන පච්චයෝ චිත්තාධිපති චිත්ත සම්පයුත්තකානං ධම්මානං තං සමුත්ථානානං ච රූපානං අධිපති පච්චයේන පච්චයෝ
විමංසාදිපති විමංසා සම්පයුත්තකානං ධම්මානං තං සමුත්ථානං ච රූපානං අධිපති පච්චයේන පච්චයෝ යං යං ධම්මං ගරුං කତ୍වා යේ යේ ධම්මා උප්පඤ්ඤන්ති චිත්ත චේතසිකා ධම්මා තේ තේ ධම්මා තේ සන් ධම්මානං අධිපති පච්චයේන පච්චයෝ අනන්තර පච්චයෝති චක්ඛු විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතු යා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතු යා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ සෝත විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතු යා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතු යා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ ගහන විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතු යා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතු යා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ ජීවා විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතු යා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතු යා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ කාය විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතු යා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතු යා තං සම්පයුත්තකානං ච ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං කුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං අකුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අකුසල ධම්මා පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා
පච්චිමානං පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමං අභ්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං කුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමං අභ්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ යේසං ධම්මානං අනන්තරා යේ ධම්මං උප්පඤ්ඤන්ති චිත්ත චේතසිකා ධම්මා තේ ධම්මා තේසං ධම්මානං අනන්තර පච්චයේන පච්චයෝ සමනන්තර පච්චයෝති චක්ඛු විඤ්ඤාණ ධාතු සංසම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතු යාතං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතු යාතං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ සෝත විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතු යාතං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතු යාතං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ ගාන විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතු යාතං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතු යාතං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ ජීවා විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතු යාතං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතු යාතං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ කාය විඤ්ඤාණ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ ධාතු යාතං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ මනෝ ධාතු තං සම්පයුත්තකා ච ධම්මා මනෝ විඤ්ඤාණ ධාතු යාතං සම්පයුත්තකානං ච ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං පච්චිමානං කුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අකුසල ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ
පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං සමනං තෙර පච්චේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං කුසලානං ධම්මානං සමනන්තර පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං සමනන්තර පච්චේන පච්චයෝ යේසං ධම්මානං සමනන්තරා යේ ධම්මා උප්පඤ්ඤන්ති චිත්තචේතසිකා ධම්මා තේ ධම්මා තේසං ධම්මානං සමනන්තර පච්චේන පච්චයෝ සහජාත පච්චයෝති චත්තාරෝ කන්ධං අරූපිනෝ අඤ්ඤමඤ්ඤං සහජාත පච්චේන පච්චයෝ චත්තාරෝ මහා භූතං අඤ්ඤමඤ්ඤං සහජාත පච්චේන පච්චයෝ ඔක්ඛන්තික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං සහජාත පච්චේන පච්චයෝ චිත්තචේතසිකා ධම්මා චිත්ත සමුත්ථානානං රූපානං සහජාත පච්චේන පච්චයෝ මහා භූත උපාදාය රූපානං සහජාත පච්චේන පච්චයෝ රූපිනෝ ධම්මා රූපීනං ධම්මානං කිංචි කාලේ සහජාත පච්චේන පච්චයෝ කිංචි කාලේන සහජාත පච්චේන පච්චයෝ අඤ්ඤමඤ්ඤ පච්චයෝති චත්තාරෝ කන්ධං අරූපිනෝ අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ චත්තාරෝ මහා භූතා අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ ඔක්ඛන්තික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤ පච්චේන පච්චයෝ නිස්සය පච්චයෝති චත්තාරෝ කන්ධං අරූපිනෝ අඤ්ඤමඤ්ඤං නිස්සය පච්චයේන පච්චයෝ චත්තාරෝ මහා භූතාඤ්ඤමඤ්ඤං නිස්සය පච්චයේන පච්චයෝ ඔක්ඛන්තික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං නිස්සය පච්චයේන පච්චයෝ චිත්තචේතසිකා ධම්මා චිත්ත සමුත්ථානානං රූපානං නිස්සය පච්චයේන පච්චයෝ මහා භූත උපාදාය රූපානං නිස්සය පච්චයේන පච්චයෝ චක්ඛායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ සෝතායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ ගානායතනං ගාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ ජීවආයතනං ජීවා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ
කායායතනං කාය විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ යං රූපං නිස්සාය මනෝ ධාතු ච මනෝ විඥාන ධාතු ච වත්තන්ති තං රූපං මනෝ ධාතුයා ච මනෝ විඥාන ධාතුයා ච තං සම්පයුත්තකානං ච ධම්මානං නිස්සය පච්චයේන පච්චයෝ උපනිස්සය පච්චයෝති පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං පච්චිමානං කුසලානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං තේසංචි උපනිස්සය පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං පච්චිමානං කුසලානං ධම්මානං තේසංචි උපනිස්සය පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා කුසල ධම්මා පච්චිමානං පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං කුසලානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්චිමානං පච්චිමානං අකුසලානං ධම්මානං උපනිස්සය පච්චයේන පච්චයෝ උතු භෝජනම් පී උපනිස්සය පච්චයේන පච්චයෝ පුග්ගලෝ පී උපනිස්සය පච්චයේන පච්චයෝ සේනාසනම් පී උපනිස්සය පච්චයේන පච්චයෝ පුරේ ජාත පච්චයෝති චක්ඛායතනං චක්ඛු විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේ ජාත පච්චයේන පච්චයෝ සෝතායතනං සෝත විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේ ජාත පච්චයේන පච්චයෝ ගානායතනං ගාන විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේ ජාත පච්චයේන පච්චයෝ ජීවායතනං ජීවා විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේ ජාත පච්චයේන පච්චයෝ කායායතනං කාය විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේ ජාත පච්චයේන පච්චයෝ රූපායතනං චක්ඛු විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං පුරේ ජාත පච්චයේන පච්චයෝ සද්ධායතනං සෝත විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං
පුරේජාත පච්චයේන පච්චයෝ ගන්ධායතනං ගාන විඥාන ධාතුයා සංසම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ රසායතනං ජීවා විඥාන ධාතුයා සංසම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ පොට්ටම්බායතනං කාය විඥාන ධාතුයා සංසම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ රූපායතනං සද්ධායතනං ගන්ධායතනං රසායතනං පොට්ටම්බායතනං මනෝ ධාතුයා සංසම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ යං රූපං නිස්සාය මනෝ ධාතු ච මනෝ විඥාන ධාතු ච වත්තන්ති තං රූපං මනෝ ධාතුයා සංසම්පයුත්තකානං ච ධම්මානං පුරේජාත පච්චයේන පච්චයෝ මනෝ විඥාන ධාතුයා සංසම්පයුත්තකානං ච ධම්මානං කිංචි කාලේ පුරේජාත පච්චයේන පච්චයෝ කිංචි කාලේන පුරේජාත පච්චයේන පච්චයෝ පච්චාජාත පච්චයෝති පච්චාජාතා චිත්ත චේතසිකා ධම්මා පුරේජාතස්ස ඉමස්ස කායස්ස පච්චාජාත පච්චයේන පච්චයෝ ආතේවන පච්චයෝති පුරිමා කුසල ධම්මා පච්චිමානං කුසලානං ධම්මානං ආසේවන පච්චයේන පච්චයෝ පුරිමා අකුසල ධම්මා පච්චිමානං අකුසලානං ධම්මානං ආසේවන පච්චයේන පච්චයෝ පුරිමා කිරියාභ්‍යාකතා ධම්මා පච්චිමානං ක්‍රියාභ්‍යාකතානං ධම්මානං ආසේවන පච්චයේන පච්චයෝ කම්ම පච්චයෝති කුසලං කම්මං විපාකානං කන්දානං කතත්තා ච රූපානං කම්ම පච්චයේන පච්චයෝ චේතනා සම්පයුත්තකානං ධම්මානං තං සමුත්ථානං ච රූපානං කම්ම පච්චයේන පච්චයෝ විපාක පච්චයෝති විපාකා චත්තාරෝ කන්දං අරූපිනෝ අඤ්ඤමඤ්ඤං විපාක පච්චයේන පච්චයෝ ආහාර පච්චයෝති පබලින්කාරෝ ආහාරෝ ඉමස්ස කායස්ස ආහාර පච්චයේන පච්චයෝ අරූපිනෝ ආහාර සම්පයුත්තකානං ධම්මානං තං සමුත්ථානං ච රූපානං ආහාර පච්චයේන පච්චයෝ ඉන්ද්‍රිය පච්චයෝති චක්ඛුන්ද්‍රියං චක්ඛු විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ සෝතින්ද්‍රියං සෝත විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ ගානින්ද්‍රියං ගාන විඥාන ධාතුයා
තං සම්පයුත්තකානං ච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ ජීවේන්ද්‍රියං ජීවා විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ කායින්ද්‍රියං කාය විඥාන ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ රූප ජීවිතේන්ද්‍රයං කටත්තා රූපානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ අරූපිනෝ ඉන්ද්‍රියා සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං ඉන්ද්‍රිය පච්චයේන පච්චයෝ ඥාන පච්චයෝති ඥානංගානි ඥාන සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානං ච රූපානං ඥාන පච්චයේන පච්චයෝ මග්ග පච්චයෝති මග්ගංගානි මග්ග සම්පයුත්තකානං ධම්මානං තං සමුට්ඨානානං ච රූපානං මග්ග පච්චයේන පච්චයෝ සම්පයුත්ත පච්චයෝති චත්තාරෝ කන්ධං අරූපිනෝ අඤ්ඤමඤ්ඤං සම්පයුත්ත පච්චයේන පච්චයෝ විප්පයුත්ත පච්චයෝති රූපිනෝ ධම්මාං අරූපීනං ධම්මානං විප්පයුත්ත පච්චයේන පච්චයෝ අරූපිනෝ ධම්මා රූපීනං ධම්මානං විප්පයුත්ත පච්චයේන පච්චයෝ අත්ථි පච්චයෝති චත්තාරෝ කන්ධං අරූපිනෝ අඤ්ඤමඤ්ඤං අත්ථි පච්චයේන පච්චයෝ චත්තාරෝ මහා භූතාඤ්ඤමඤ්ඤං අත්ථි පච්චයේන පච්චයෝ ඔක්ඛං චික්ඛනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං අත්ථි පච්චයේන පච්චයෝ චිත්ත චේතසිකා ධම්මා චිත්ත සමුට්ඨානානං රූපානං අත්ථි පච්චයේන පච්චයෝ මහා භූතං උපාදාය රූපානං අත්ථි පච්චයේන පච්චයෝ චක්ඛායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ සෝතායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ ගානායතනං ගාන විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ ජීවායතනං ජීවා විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ කායායතනං කාය විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ රූපායතනං චක්ඛු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ සද්ධායතනං සෝත විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථි පච්චයේන පච්චයෝ
ගන්ධායතනං ගාන විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ රසායතනං ජීවා විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ පොට්ටම්බායතනං කාය විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ රූපායතනං සද්ධායතනං ගන්ධායතනං රසායතනං පොට්ටම්බායතනං මනෝ ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ යං රූපං නිස්සාය මනෝ ධාතුච මනෝ විඥාන ධාතුච වත්තන්ති තං රූපං මනෝ ධාතුයාච මනෝ විඥාන ධාතුයාච තං සම්පයුත්තකානං ච ධම්මානං අත්ථිපච්චයේන පච්චයෝ නත්ථි පච්චයෝති සමනන්තර නිරුද්ධා චිත්ත චේතසිකා ධම්මා පටිපන්නානං චිත්ත චේතසිකානං ධම්මානං නත්ථි පච්චයේන පච්චයෝ විගත පච්චයෝති සමනන්තර විගතා චිත්ත චේතසිකා ධම්මා පටිපන්නානං චිත්ත චේතසිකානං ධම්මානං විගත පච්චයේන පච්චයෝ අවිගත පච්චයෝති චත්තාරෝ khanda රූපිනෝ අඤ්ඤමඤ්ඤං අවිගත පච්චයේන පච්චයෝ චත්තාරෝ මහා භූතාඤ්ඤමඤ්ඤං අවිගත පච්චේන පච්චයෝ ඔක්කං චික්කනේ නාම රූපං අඤ්ඤමඤ්ඤං අවිගත පච්චේන පච්චයෝ චිත්ත චේතසිකා ධම්මා චිත්ත සමුත්ථානං රූපානං අවිගත පච්චේන පච්චයෝ මහා භූත උපාදාය රූපානං අවිගත පච්චයේන පච්චයෝ චක්ඛායතනං චක්ඛු විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ සෝතායතනං සෝත විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ ගානායතනං ගාන විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ ජීවායතනං ජීවා විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ කායායතනං කාය විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ රූපායතනං චක්ඛු විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ සද්ධායතනං සෝත විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ ගන්ධායතනං ගාන විඥාන ධාතුය තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ රසායතනං ජීවා විඥාන ධාතුය
සංසම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ පඨම්බායතනං කාය විඥාන ධාතුයා සංසම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ රූපායතනං සන්ධායතනං ගන්ධායතනං රසායතනං පොට්ටම්බායතනං මනෝ ධාතුයා තං සම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝ යං රූපං නිස්සාය මනෝ ධාතු ච මනෝ විඥාන ධාතු ච වත්තන්ති කං රූපං මනෝ ධාතුයා ච මනෝ විඥාන ධාතුයා ච සංසම්පයුත්තකානං ච ධම්මානං අවිගත පච්චයේන පච්චයෝති පච්චය නිද්දේශෝ නිට්ඨිතෝ සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. අපි අදත් මේ ප ဋ ාණ සජ්ජායනයට අනතුරුව යම් ධර්මකාරණා ටිකක් විස්තර කරගන්නවා. ඒ ධර්මකාරණා විස්තර කර ගැනීමේ හේතුව තමයි දැන් අපි උදාහරණයක් ඇරෙට පොඩි කාලේ ඉඳන්ම අපි ගාථා කියනවා. ගාථා කියලා බුදුන් වඳිනවා. බුදුන් වඳින මල් පහන් පූජා කරනවා. නමුත් අපි මේ ගාථාවල තියෙන තේරුම හරියට දැනගෙන හිටියේ නැහැ. ඇත්තටම තාම සමහර ගාථාවල තේරුම දන්නේ නැහැ හරියට. නමුත් ඒ පාලි වචනවල තේරුම හොඳින් දැනගත්තාම අපිට ඒක ඊටාම උත්කෘෂ්ඨ කුසලයක් විදිහට අපි තේරුම දැනගෙන අර්ථය දැනගෙන මෙන්න මේ දේ තමයි මේ ගාථාවෙන් කියන්නේ කියන අර්ථයත් එක්කම අපි මේ වන්දනාමාන කරනවා නම් ඊටාමත්ම ඥාන සම්ප්‍රයුක්ත උත්කෘෂ්ඨ කුසලයක් බවට අපේ මේ කුසලය පත් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි දැන් මේ ප ဋ ාණ සජ්ජායනයේදීත් අපි ගොඩාක් වචන පාවිච්චි කරනවා මේ සජ්ජායනයේ සඳහා. අපි මම හිතනවා විනාඩි 40ක විතර කාලයක් අපි ගන්නවා ප ဋ ාණ සජ්ජායනය කරන්න. අපි ඒකෙන් ලොකු කුසලයක් මතුවෙනවා. ඒ කුසලයේ උත්කෘෂ්ඨ කරගන්න නම් ඒ ප ဋ ාණ සජ්ජායනයේ තුල කියවෙන කරුණ මොනවද කියලා Tamanට අවබෝධයක් එනවා නම් එතකොට ඒ කුසලය ඥාන සම්ප්‍රයුක්ත උත්කෘෂ්ඨ කුසලයක් බවට පත් කරගන්න පුළුවන්කමක් තියෙනවා. අනිත් එක ඒ ගැන තේරුම් ගන්නකොට තමයි මේ ප ဋ ාණ සජ්ජායනයේදී ඒ කියන වාක්‍යවල තේරුම් ගන්නකොට අපිට පුදුමාකාර ශ්‍රද්ධාවක් බුදුරජාණන් වහන්සේ කෙරෙහි ඇති වෙනවා. ඒ කියන්නේ මේ බුදුරජාණන් වහන්සේගේ දැනුම ඥානය කොච්චරක්ද කියලා මේ සියලු දේයින්ම අපිට පැහැදිලි වෙනවා. ඉතින් ඒක නිසා තමයි අපි මේ පරමාර්ථ ධර්ම මේ විදිහට ඉගෙනගෙන ඒවා කොහොමද මේ ප ဋ ාණ සජ්ජායනය තුලින් අපි ඒවා කොහොමද මේ ප ဋ ාණ සජ්ජායනයට යෙදිලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරලා තියෙන්නේ මෙන්න මේ දේවල් නේද කියලා අවබෝධ කරගන්න තමයි අපි මේ අධ්‍යයනයක් කරන්නේ. ඉතින් ඒක නිසා අපි මුලින්ම පරමාර්ථ ධර්ම පිළිබඳව අධ්‍යයනය කරන්නේ. එතකොට ඒකෙදි අපි පරමාර්ථ ධර්ම 170ක් කියනවා චිත්ත චෛතසික රූප නිබ්බාන කියන. ඒකෙදි අපි පසුගිය සතියේ කතා කරා මේ චිත්ත පරමාර්ථය ගැන තමයි අපි මේ දවස්වල කතා කරන්නේ. ඒ චිත්ත පරමාර්ථය ගත්තාම ඒ චිත්ත කියලා කියන්නේ සිත් 89ක්. එතකොට මේ සිත් 89 ගැන දැනගන්න එක අපිට බොහෝ වටිනවා. මේ ප ဋ ාණ සජ්ජායනයේදී කරන මේ සජ්ජායනයේ කරුණු තේරුම් ගන්න. ඉතින් එතකොට අපි පසුගිය සතියේ කතා කරා මේ චිත්ත පරමාර්ථයේ කාමාවචර සිත්වල ලෝභ මූල සිත් 8ක්, ඒ වගේම ද්වේෂ මූල සිත් 2ක්, මෝහ මූල සිත් 2ක් ආකාරයෙන් ඒ අකුසල් සිත් 12 ගැන කතා කරා. ඊට පස්සේ අපි ගියා අහේතුක සිත් වලට. අහේතුක සිත් කියලා කියන්නේ මේ සිත්වල ලෝභ දෝෂ මෝහ අලෝභ අදෝෂ අමෝහ කියන ඒ කිසිම හේතුවක්. ඒව තමයි අපි අභිධර්මයේ හේතු කියලා කියන්නේ. ඒ හේතු යෙදිලා නැහැ. මේ කිසිම දෙයක එහෙම ලෝභ දෝෂ මෝහ අලෝභ අදෝෂ අමෝහ කියනම යෙදිලා නැහැ. උදාහරණයක් වශයෙන් ගත්තොත් චක්කු විඥාන සිත්. ගත්තොත් එහෙම ඒ වගේ නැහැ ලෝභ දෝෂ මෝහ කියලා එහෙම ඒ කාරණා යෙදිලා නැහැ. ඒ වගේම කුසල මූල කියන අලෝභ අදෝෂ අමෝහ කියනවත් යෙදිලා නැහැ. ඒ නිසා මේවා අහේතුක සිත් හැටියට නම් කරනවා. එතකොට අපි ගිය සතිය ඉගෙන ගත්තා මේ
අකුසලයක් කරාම ඒක විපාක හැටියටත් මේ චක්කු සෝත ගාන ජීවා කාය කියන විඥාන ඇති වෙනවා. විශේෂයෙන් මේ දුක්ඛ සාගත කාය විඥාන ඇති වෙන්නේ මේ අකුසල පැත්තෙන් බලනකොට අකුසල විපාකයක් නිසා. ඒ වගේම කුසල විපාක පැත්තෙන් බලනකොටත් ඒහා සමානම නම් තියෙන සුඛ සාගත කාය විඥානය හැරෙනකොට අනිත්‍ය උපේක්ෂා සාගත ඒ විඥාන චක්කු සෝත ගාන ජීවා විඥාන කියන ඇති වෙනවා. එතකොට මේ ඒ විඥාන පහේ යුගලයට අපි කිව්වා දිපංච විඥාන කියලා. ඊළඟට අපි උපේක්ඛා සාගත සම්පටිච්ඡන කියන මේ අකුසල විපාක සිතයි උපේක්ෂා සාගත සම්පටිච්ඡන සිත කියන මේ අහේතුක කුසල විපාක සිතයි ඒ වගේම මේ උපේක්ෂා සාගත පංචද්වාරාවර්ජනය කියන ක්‍රියාසිතයි ගත්තාම ඒ තුනට කිව්වා මනෝ ධාතු කියලා. මේ මතක් කිරීමක් කරන්න. හරි. එතකොට මනෝ ධාතු කියන එක අපිට මේ ප ဋ ාණ සජ්ජායනයේදී හමු වෙනවා. නිතරම හමු වෙන දෙයක් තමයි මනෝ ධාතු. නේද? එතකොට ඒ විදිහට අපි ගත්තාම ඊළඟට දැන් මෙතනදී මේ ක්‍රියාසිත තුනක් තියෙනවා. ඒ ක්‍රියාසිත තුනේ අපිට තියෙනවා උපේක්ඛා සාගත පංචද්වාරාවර්ජනේ උපේක්ෂා සාගත මනෝද්වාරාවර්ජනේ කියලා සිත් දෙකක්. මේ සිත් දෙක පුද්ගල විශේෂත්වයක් නැතුව ඕනෑම පුද්ගලයෙකු ඕනෑම සත්වයකට අසඤ්ඤ සත්වයේ සිත් ඇති වෙන්නේ නැති හින්දා ඒගොල්ලන්ට ඇති වෙන්නේ නැහැ. නමුත් අනිත් සියලුම සත්වයන්ට ඇති වෙන සිත් තමයි කියන්නේ පොදුවේ ඇති වෙන සිත්. අරූපේත් ඇති වෙන්නේ නැහැ මේ පංචද්වාරාවර්ජන සිත්. නමුත් පොදුවේ ගත්තාම අපි මනුස්ස ලෝකයේ ගත්තොත් එහෙම අපි හැමෝටම ඒ කියන්නේ පෘථග්ජන සීක අසීක කියන හැමෝටම ඇති වෙන සිත් දෙකක් තමයි මේ උපේක්ඛා සාගත පංචද්වාරාවර්ජනයයි උපේක්ෂා සාගත මනෝද්වාරාවර්ජනය කියන ක්‍රියා සිත් දෙක. ඒකට කියන්න හේතුව තමයි හුඟක් වෙලාවට අපේ අහලා තියෙන දෙයක් තමයි ක්‍රියා සිත් ඇති වෙන්නේ රහතන් වහන්සේලාට කියලා. නමුත් මේ සිත් දෙක උපේක්ෂා සාගත පංචද්වාරාවර්ජන සිතයි උපේක්ෂා සාගත මනෝද්වාරාවර්ජන සිතයි රහතන් වහන්සේලාටත් ඇති වෙනවා. ඒ වගේම සීක පුද්ගලයන්ට පෘථග්ජන පුද්ගලයන්ට ඇති වෙනවා කියන එක තමයි විශේෂයෙන් මතක් කරන්න ඕනේ. ඊළඟට සෝමනස්ස සහගත හසිත උප්පාද සිත අවසාන සිත ඒක රහතන් වහන්සේලාටත් ඒ වගේම බුදුරජාණන් වහන්සේලාටත් ඇති වෙන පස්සේ බුදුරජාණන් වහන්සේලා වගේ ඒ කියන්නේ රහත් භාවයටපත් සියලුම ආර්යයන් වහන්සේලාට ඇති වෙන්න පුළුවන් හැටියට තමයි අපේ අතිපූජ්‍ය ගෞරවනීය රේරුකාණ චන්දවිමල ස්වාමීන් වහන්සේගේ අභිධර්ම මාර්ග පොතේ සඳහන් වෙලා තියෙන්නේ. හොඳයි. දැන් අපි ගත්තාම සිත් ගත්තාම 89ක් තියෙනවා. කාමාවචර සිත් 54ක් තියෙනවා. රූපාවචර සිත් 15යි අරූපාවචර සිත් 15යි. මම හිතන්නේ ගිය සතියේ මට කියුණා අරූපාවචර සිත් 15යි කියලා. නමුත් තිරේ දැක්වුණා 12යි කියලා. අරූපා සමා වෙන්නේ ගැන අරූපාවචර සිත් 12යි ලෝකෝත්තර සිත් 8යි. ඒතකොට සිත් සියල්ලම 89යි. දැන් අපි ওই කාමාවචර සිත් 54න් අපි දැනට සාකච්ඡා කරා අකුසල සිත් 12ක් ඒ වගේම අහේතුක සිත් 18ක්. එතකොට අපි මේ අකුසල් සිත් 12ත් අහේතුක සිත් 18ත් කියන දෙක කතා කරා. අද අපට කතා කරන්න තියෙන්නේ ඉතිරි සිත් සියල්ල පිළිබඳව. එතකොට මේ අපි නියොත් එහෙම මේ කාම සෝබන සිත් 24 කියලා කිව්වේ මහා කුසල් සිත් 8යි මහා විපාක සිත් 8යි මහා ක්‍රියා සිත් 8යි. අපි මේ විදිහටයි ඒක හඳුන්වන්නේ. ඒ කියන්නේ බොහෝ දුරට පහළ වෙන කාමාවචර සිත් තමයි බහුලව පහළ වෙන්නේ. විශේෂයෙන්ම අපි ගත්තාම මේ කාම භූමියේ. එතකොට ඒ සිත් බෙදෙන ආකාරයයි මේ මහා කුසල් සිත්, මහා විපාක සිත්, මහා ක්‍රියා සිත් කියලා මේ සෝබන විදිහට යොදන්නේ. එතකොට අපි බැලුවොත් එහෙම කාමාවචර කුසල් සිත්. එහෙම නැත්නම් මහා කුසල් සිත් 8 මොනවද කියලා ඒකත් වේදනා භේදයෙන් අපිට කොටස් දෙකක් හැටියට පෙන්වන්න පුළුවන්. මෙතෙන්දි තියෙන විශේෂත්වය තමයි ඥාන සංප්‍රයුක්ත, ඥාන විප්‍රයුක්ත කියලා කොටස් දෙකක් තියෙනවා. ඒ වගේම අසංඛාරික සසංඛාරික කියලා කොටස් දෙකක් තියෙනවා. අපි අසංඛාරික සසංඛාරික කියන දෙක පැහැදිලි කරගත්තා නේද? අසංඛාරික කියලා කිව්වේ નિરાයාසයෙන්ම සසංතානේ નિરાයාසයෙන්ම ඒ සිත ඇති වෙනකොට අපි කිව්වා අසංඛාරිකයි කියලා. සසංඛාරිකයි කියලා කිව්වේ තවත් කෙනෙකුගේ බලපෑමකින් හෝ නැත්තම් නැවත නැවතත්
කුසල් සිත. දැන් හුඟක් වෙලාවට සමහර වෙලාවට සමහර කුසල් කරන්න පසුබෑම් ඇති වෙන ඉඩ තියෙනවා. නමුත් ඒක යම් කිසි බලපෑම් නිසා, තව කෙනෙකුගේ උනන්දු කරවීම නිසා එහෙම කරනවා නම් අපි ඒ කුසලයට කියනවා සසංකාරිකයි කියලා. එතකොට දැන් උදාහරණයක් හැටියට දැන් යමක් දානයක් වගේ දෙන්න ගියොත් එහෙම සමහර වෙලාවට සමහරු බොහොම කැමැත්තෙන් එක විටම එක පයින්ම කියලා අපි කියන්නේ අන්න ඒ වගේ දෙන්න කැමැත්තක් තියෙනවා. සමහරු පොඩ්ඩක් පසු බැසලා පස්සේ ඒ ගැන කතා කරලා කමක් නැහැ එහෙනම් දෙමු කියලා දෙන ගතියක් තියෙනවා කියලා කියමුකෝ. අන්න එතකොට මේ පස්සේ කියපු අවස්ථාව තමා විසින්ම තමන් උනන්දු කරවගෙන කරන දේට තමයි අපි සසංකාරික කියලා කියන්නේ. එහෙම නැත්නම් තව කෙනෙක්ගේ බලපෑම නිසා. තව කෙනෙක් කියනවා මේක කරොත් හොඳයි. ඒක නිසා ඔයා කොහොම හරි මේක කරන්න කියලා. ඒ කුසලේ. එතකොටත් ඒ කුසලේ කරනකොට සසංකාරික ගතියෙන් තමයි අපිට ඒ සිත් ලැබෙන්නේ. එතකොට ඊළඟ එක තමයි මේ ඥාන සම්පයුක්ත ඥාන විප්පයුක්ත කියන්නේ මොකද්ද? ඥාන සම්පයුක්ත කියලා කියන්නේ කර්ම විපාක ගැන විශ්වාසයකින් යුතුව. දැන් මේ පුණ්‍ය කර්මය කරනවා නම් කුසල කර්මය කරනවා නම් මේකේ හොඳ විපාක තියෙනවා කියලා දැනුමක් ඇතුව කරන එක තමයි ඥාන සම්ප්‍රයුක්ත කියලා කියන්නේ. ඥාන විප්පයුක්ත කියලා කියන්නේ එහෙම දෙයක් දන්නේ නැතුව නමුත් කුසලයක් කරනවා. දැන් හුඟක් වෙලාවට බෞද්ධ නොවන කෙනෙක් මේ විදිහට පරලොවක් තියනවා ආදී විදිහට නොදන්න කෙනෙක් මේ කුසලයක විපාකයක් තියෙනවා කියලා දන්නේ නැති කෙනෙක්කුත් කුසල් කරනවා. ගොඩාක් එහෙම හැමෝම ගොඩක් අය කුසල් කරනවානේ. ඒ කරනකොට වෙන කට්ටිය තමන්ගේ කාට හරි උදව්වක් කරනකොට ඒ වගේ දෙයක් කරනකොටත් කුසලයක් සිද්ධ වෙන්නේ. නමුත් සමහරව ඒ ගැන දන්නේ නැහැ මේකෙන් කුසලයක් සිද්ධ වෙනවා කියලා. මේක සැප විපාක ගෙන දෙන දෙයක් කියලා දන්නේ නැති කට්ටිය ඉන්නවා. අන්න එහෙම කරනකොට ඥාන විප්පයුක්ත කියලා අපි සාමාන්‍යයෙන් හඳුන්වනවා කෙටියෙන්. ඒ වගේම හදිසි අවස්ථාවලදී යම් කිසි දෙයක් කරාම සමහරට ඒවත් ඥාන විප්පයුක්ත වෙන්න පුළුවන්. කරන දේ කරනවා නමුත් ඒ ගැන වැඩි හිතන්නේ නැතුව. එතකොට ඒකත් ඥාන විප්පයුක්ත කුසලයක් වෙනවා. ඉතින් වේදනාව පැත්තෙන් බැලුවොත් සතුටු සිතින් කරන්නත් පුළුවන්, උපේක්ෂා සාගතව කරන්නත් පුළුවන්. ඒකේ විශේෂ වෙනසක් දකින්නේ නැහැ. නමුත් ඒ කුසලයේ ඒ විදිහේ ආනිසංස ලැබෙනවා. සෝමනස්ස සාගතව කරත්, උපේක්ෂා සාගතව කරත් අසංකාරික කුසල වලට එකම ආකාරයෙන් විපාක ලැබෙනවා. හොඳයි. අපි ඊළඟට ගියොත් එහෙම දැන් අපි කතා කරේ කාමාවචර මහා කුසල් ගැන නේද? ඒ වගේම කාමාවචර මහා විපාක සිතුත් තියෙනවා 8ක්. ඒ නමින්මයි හැඳින්වෙන්නේ. හැබැයි ඒවා විපාක සිත්. අර කලින් කිව්ව මොනවාද? කුසල් සිත්. මෙතන කිව්වේ කුසල් සිත්. දැන් අපි කතා කරන්නේ විපාක සිත්. අර විදියටම අර කරන ලද කුසලයට අනුකූලව ලැබෙන විපාක තමයි මේ අපි විපාකයක් ලැබෙනවා කියනකොට අපි හිතමුකෝ අපිට බොහොම රස කෑම වේලක් හම්බුනායි කියලා. ඒ කෑම වේල හම්බුණා කියන තැනදී අපිට භෞතිකව කෑම පිඟානක් කෑම දැක්කට ඇත්ත වශයෙන්ම අපිට ඒ ඇස පින වුණා නම් ඒ කෑම දැකලා ඇස පින වුණා නම් ඒ වගේම නහය පින වුණා නම් ඒ වගේම අපිට රස හොඳ රසක් දැනුණා නම් එතකොට ඒ සියල්ලම මේ සිත්වල ඒක විපාකයක් හැටියටයි ලැබෙන්නේ. ඒක නිසා අපිට භෞතික දේ නෙවෙයි විපාකයේ හැටියට ලැබෙන්නේ ඒ සිත් සහ ඒ විශේෂයෙන් වේදනාව කියන එකෙන් අපිට ඒකේ වින්දනයක් ලැබෙනවා. ඉතින් ඒක තමයි මේ විපාක සිත් කියලා කියන්නේ ඒකයි. අපිට යමක් දකින්නකොට හොඳ දෙයක් දැක්කා කියනකොට අපි නිතරම බාහිර රූපයක් දැක්ක හැටියට තමයි ගණන් ගන්නෙ. නමුත් ඒ ගණන් ගැනීමේදී නිතරම සිත පැත්තේ එතන සිතක් ඇති වෙලා නැති වෙලා ගිය එකයි වුනේ. ඒ සිතින් තිබිච්ච වේදනාව තමයි ඒ විඳීම ලබන්නේ. පුද්ගලයෙක් විඳිනව නෙවෙයි ඒ වේදනාවෙන් තමයි ඒ විඳීම බොහෝ විට අපි දැනගන්නේ. එතකොට ඒ විදිහට අපි හිතුවොත් මේ විපාක කියන දේවල් ලැබෙන්නේ ඒ සිත් හැටියට තමයි විපාක ලැබෙන්නේ. හොඳයි. එතකොට අපිටත් මේ එතකොට වේදනා ભેදයෙන් එතනත් ආකාර දෙකකට අපිට ලැබිලා තියෙනවා. නම් වශයෙන් අර කුසල සිත්වල කියපු විදිහටම තමයි ඒ නම් කරලා තියෙන්නේ. නමුත් මෙතනදී විපාක සිත් හැටියටයි ලැබෙන්නේ. අපි හිතමුකෝ දැන් රහතන් වහන්සේ කෙනෙක් යම් කිසි ධර්ම දේශනාවක් කරනවා, මෛත්‍රී භාවනාවක් වඩනවා,
යම් කිසි නැත්නම් අනිත්‍ය භාවනාවක් වඩනවා, කෙනෙකුට උදව් කරනවා, පන්සල පිරිමදිනවා, ඒ වගේ දෙයක් කළොත් එහෙම ඒ පහළ වෙන්නේ අපේ සිතට ඇතිවෙච්ච වගේ මේවා. ඒක ගැනත් අපි මේ ක්‍රියාසිටවලදී කතා කරනවා. ඊට කලින් මේ දැන් අපි කතා කරපු කාමාවචර මහා විපාක සිත් 8 ගත්තාම අපිට මතකද අහේතුක සිත් ගොඩේ. අපි ආපහු ගියොත් එහෙම මෙතන අහේතුක සිත් වලත් තිබුණා මේ කුසල විපාක සිත් 8ක් තිබුණා නේද? ඒ කුසල විපාක අහේතුක විපාක ඇති වෙන්නේ කලින් කරන ලද කුසලයක ප්‍රතිඵලයක් හැටියට. ඒක නිසා කුසලයක විපාක ලැබෙන අවස්ථා දෙකක් තියෙනවා. එකක් තමයි අහේතුක විදිහට, අනිත් එක සහේතුක විදිහට. දැන් අපි මොහොතකට කලින් කතා කරේ මෙන්න මේ ටික අපි කියන සහේතුක විපාක කියලා. අපි උඩින් දක්වලා තියෙනවා සහේතුක විපාක. මොකද මේ ඥාන සංප්‍රයුක්ත කියනකොට අමෝහය කියන මූලය අනිවාර්යයෙන් මෙතන තියෙනවා. ඒ වගේම අදෝස, එතන අලෝභ, අදෝස, අමෝහ කියන ඒවා යෙදිලා තමයි මේ සහේතුක විපාක කියලා අපි කියන්නේ. ඒවා යෙදෙන හින්දා. විශේෂයෙන් ඥාන සංප්‍රයුක්ත විපාක සිතක යෙදෙනවා අලෝභ, අදෝස, අමෝහ කියන මූල තුනම. ඒකයි අපි මේ සහේතුක හේතු තුනක්ම යෙදිලා තියෙනවා ඥාන සංප්‍රයුක්ත විපාක සිත්වල. ඊළඟට ඥාන විප්‍රයුක්ත විපාක සිත්වල හේතු දෙකක් යෙදිලා තියෙනවා. එතන අලෝභ, අදෝස කියන එක විතරයි යෙදිලා තියෙන්නේ. අමෝහ කියන ඒ ප්‍රඥාව යෙදිලා නැහැ. ඒ වගේම තමයි කුසල් සිත්වල අපි ඥාන සංප්‍රයුක්ත, ඥාන විප්‍රයුක්ත කියන කොටත් ඥාන සංප්‍රයුක්තය වගේ අලෝභ, අදෝස, අමෝහ කියන හේතු තුනම යෙදිලා තියෙනවා. ඥාන විප්‍රයුක්තය අලෝභ, අදෝස කියන දෙක විතරයි යෙදලා තියෙනවා. ඥාන විප්‍රයුක්තය කියන්නේ අමෝහය කියන ප්‍රඥාව යෙදිලා නැති නිසා. ඉතින් ඒකත් අපි මතක තියාගමු. මොනවා හරි ප්‍රශ්න තිබුණොත් අවසානයේදී අහන්න. සමහර විට වේගෙ වැඩිත් ඇති. නමුත් අපි මේ විදිහට කරගෙන යමු. හොඳයි. එතකොට අපි ඔන්න මහා කුසල් සිත් 8 ගැන කතා කරා, මහා විපාක සිත් 8 ගැන කතා කරා. මෙතනදී විස්තර කරනවා කාමාවචර කුසලයාගේ විපාක වශයෙන් ඇතිවන මේ සිත් 8 දැන් කාමාවචර කුසලයාගේ විපාක වශයෙන් ඇතිවන සිත් මේ 8 පමණක් නොවේ. ඉහත අහේතුක සිත්වලදී කියවුණු කුසල විපාක සිත් 8ද මේ කාමාවචර කුසලයාගේම විපාකයෝය. ඒක තමයි අපි කතා කරේ. මේ සහේතුක කියලා දැන් අපිට සෝමනස් උපේක්ෂා හැටියට 8ක් හම්බ වුණා. ඒ වගේම අහේතුක සිත් ගොඩෙත් තිබුණා ඒ සිත් 8ක් නේද? එතකොට ඒ සියලු විපාක මේ කාමාවචර කුසලයාගේ විපාකයි. එතකොට කාමාවචර කුසලයාගේ විපාකය අහේතුක, සහේතුක කියලා වර්ග දෙකකින් හම්බ වෙනවා. දැන් කතා කරපු සිත් 8 සහේතුක කාමාවචර විපාක සිත්. අහේතුක සිත්වල දැක්කුණු කුසල විපාක සිත් 8 අහේතුක කුසල විපාකය. මේක ගත්තේ රේරුකාණී චන්දවිමල ස්වාමීන් වහන්සේගේ අභිධර්ම මාර්ගය පොතේ. එතකොට දැන් අපිට ඕන හොඳට ඒක තේරුණා නේද? ඒ කියන්නේ අකුසල විපාක වලට අපි කිව්වා ආනන්තරීය පාප කර්ම කළත් අපිට හම්බෙන්නේ අර අහේතුක සිත් 7 පමණයි කියලා. නමුත් දැන් මෙතනදී කුසල විපාක හැටියට ගන්නකොට අහේතුකව 8ක් ලැබෙනවා, සහේතුකවත් 8ක් ලැබෙනවා. සිත් 8ක් ලැබෙනවා නේද? ඒතකොට සිත් 16ක් ලැබෙනවා කාමාවචර කුසල විපාක හැටියට. දැන් කතා කරේ මේ කාමාවචර මහා විපාක සිත් 8 කියන ටික සහේතුක විපාක සිත්. ඒ වගේ ලෝභ දෝෂ, අලෝභ, අදෝස, අමෝහ කියන ඒවා යෙදිලා තියෙන හින්දා. එතකොට ඥාන විප්‍රයුක්ත වල අමෝහය දෙන්නේ නැහැ. නමුත් ඥාන සංපයුක්ත විපාකවල අලෝභ, අදෝස, අමෝහ කියන තුනත් ඥාන විප්‍රයුක්ත සිත්වල අලෝභ, අදෝස කියන දෙකත් ඒ හේතු දෙක යෙදිලා තියෙනවා. හොඳයි අපි ඊළඟ එකට යමු. ඊළඟ කාමාවචර මහා ක්‍රියාසිත 8. ඒ කියන්නේ මේ ක්‍රියාසිත 8 අනිවාර්යයෙන්ම රහතන් වහන්සේටයි ඇති වෙන්නේ. ඒ කියන්නේ රහත් භාවයට පත් වුණාට පස්සේ ඒ ආර්යයන් වහන්සේලාට ඇති වෙන සිත්. ඒ කියන්නේ රහතන් වහන්සේලාට, පසේ බුදුවරු වහන්සේලාට, ඒ වගේම බුදුරජාණන් වහන්සේට ඇති වෙන කාමාවචර සිත් තමයි මේ ටික. ඒ කියන්නේ දැන් කෙනෙකුට කියන්න පුළුවන් ලෝකෝත්තර භාවයට පත්වෙච්ච ආර්යයන් වහන්සේට පහළ වෙනවද කාමාවචර සිත්?
අනිවාර්යයෙන්ම පහළ වෙනවා. බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරන්නේ එතකොට අනිකුත් එදිනෙදා ක්‍රියාකාරකම් කරන්නේ කාමාවචර සිත් වලින්. ඒ කියන්නේ ඇවිදින්නේ සැතපෙන්නේ ඒ සියල්ලම සක්මන් කරන්නේ ගමන් බිමන් යන්නේ කෙනෙකුට කතා කරන්නේ ඒ සියලුම දේවල් කරන්නේ කාමාවචර සිත් වලින්. ලෝකෝත්තර සිත් පාවිච්චි කරන්නේ අරහත්ත්වයට පත් වුණාට පස්සේ ලෝකෝත්තර සිත භාවිතා කරන තැන තමයි අරහත් ඵල සමාපත්තිය කියන ඒ අවස්ථාවේ අරහත් ඵල සමාපත්තිය කියන තැනදී තමයි ඒ ලෝකෝත්තර ඵලසිත භාවිතා කරන්නේ. අනිත් හැම තැනකදීම කාමාවචර සිත් වලින් තමයි කටයුතු කරන්නේ. හැබැයි රූපාවචර ධ්‍යාන අරූපාවචර ධ්‍යාන වැඩිීමේදී තමයි ඒ රූපාවචර අරූපාවචර කියන ඒ කොටස් භාවිතා කරන්නේ මේ කාම ලෝකයේ ඉන්න රහතන් වහන්සේ කෙනෙක්. ඉතින් ඒක නිසා මේ කාමාවචර මහා ක්‍රියාසිතට ගැන අපේ දැනුම තියෙන එක බොහෝ වටිනවා. විවිධ මත තිබ්බත් අපි හරියට ඉගෙන ගන්න වෙනවා මේ ක්‍රියාසිත කියලා කියන්නේ මෙතනදී මේ යට ගත්තාම රහතන් වහන්සේ කෙනෙක් කාම භූමියේ හැසිරෙන අවස්ථාවේදී එහෙම නැත්නම් කාමාවචර අරමුණුත් එක්ක ක්‍රියාත්මක වෙනකොට සිත පහළ වෙන සිත් තමයි මේ කාමාවචර මහා ක්‍රියාසිත 8 කියලා කියන්නේ. ඊට අමතරව අපි කතා කරා අහේතුක ක්‍රියාසිත තුනත් රහතන් වහන්සේට යෙදෙනවයි කියලා. හොඳයි. එතකොට සමාවෙන්න. එතකොට මේ මහා ක්‍රියාසිතට කියන්නේ රහතන් වහන්සේ කෙනෙක් මොනවා හරි ධර්ම දේශනාවක් කරන අවස්ථාවේදී වගේ ඒ අපි හිතුවොත් එහෙම ඕනෑම ඥාන සංප්‍රයුක්තව දෙයක් කරනකොට සක්මන් කරනකොට ඒ සිහි කල්පනාව ඇතුව ඥාන සංප්‍රයුක්තව කරනකොට එතකොට මේ ඥාන සංප්‍රයුක්ත සිත් පහළ වෙනවා. ඥාන විප්‍රයුක්ත සිත් කියලා කියනවා හදිසි අවස්ථාවලදී ඇතැම් විට මේ ඥාන විප්‍රයුක්ත සිත් පහළ වෙන හැටියටත් දක්වනවා. හොඳයි. ඊළඟට අපි ගත්තාම අපිට දැන් කාමාවචර සිත් ටික ඔතනින් ඉවරයි. අපි කතා කරා මොනවද? අකුසල් සිත් 12යි ඊට පස්සේ අහේතුක සිත් 18යි කාම සෝබන සිත් 24යි. ওই ටික කතා කරාම අපිට කාමාවචර සිත් කොටස ඉවර වෙනවා. ඊළඟට අපිට තියෙන රූපාවචර කුසල් සිත් කොටස. එතකොට රූපාවචර කුසලුත් සිත් 5ක් කුසල් සිත් 5ක් හැටියටත් විපාක සිත් 5ක් හැටියටත් රූපාවචර ක්‍රියා සිත් 5ක් හැටියටත් අපිට සිත් 15ක් ලැබෙනවා. රූපාවචර කුසල් සිත් 5 අපි හඳුන්වනවා විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ප්‍රථම ධානය කුසල් සිත. ඒ තමයි පළවෙනි රූපාවචර කුසල් සිත. දෙවෙනි එක තමයි විතක්ක විචාර කියන එකෙන් විතක්කය නැතුව විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ද්විතීය ධානය කුසල් සිත. ඊළඟ එක ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත තෘතීය ධානය කුසල් සිත. ඊට පස්සේ හතරවෙනි එක සුඛ ඒකාග්‍රතාව සහිත චතුර්ථ ධානය කුසල් සිත. පස්වෙනි එක තමයි උපේක්ඛා ඒකාග්‍රතාව සහිත පංචම ධානය කුසල් සිත. එතකොට මේ ධාන අංග හැටියට අපිට දක්වන්න පුළුවන් 5ක් තියෙනවා. ඒ තමයි විතක්කය, විචාරය, ප්‍රීතිය. දැන් බලන්න මේ මෙතනදී සුඛ කියලා කියනවා, මෙතනදී උපේක්ෂා කියලා කියනවා. ඒක නිසා අපි ධාන අංග හැටියට ගන්නකොට අපි කියනවා විතක්ක, විචාර, ප්‍රීති, වේදනා, ඒකාග්‍රතාව කියලා කියනවා. ඒ තමයි ධානාංග 5. විතක්ක, විචාර, ප්‍රීති, වේදනා, ඒකාග්‍රතාව කියන ඒ තමයි ධාන අංග. ඒ ධාන අංග වලින් යුක්ත ඒව ප්‍රකට අංගයන් වන සිත් තමයි මේ රූපාවචර කුසල් කියලා කියන්නේ. ඉතින් මේ රූපාවචර කුසල් සිත් ඇති කරගන්න නොයෙකුත් ක්‍රම තියෙනවා. සතර බ්‍රහ්ම විහරණ වලින් පුළුවන්, ඊට පස්සේ ආනාපාන සති භාවනාවෙන් පුළුවන්, ඒ වගේම කසිනයන් වැඩිමෙන් පුළුවන්. කසින පඨවි කසින ආදී කසින 10ක් නම් කරලා තිනවා. ඒ කසින වලිමුත් මේ රූපාවචර කුසල් සිත්
ඇති කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ මේ ධ්‍යාන සිත්. එතකොට අපි අහලා තියෙනවා මේ සම්මා සමාධි කියනකොට සම්මා සමාධි කියන තැනදී විශේෂයෙන්ම සච්ච විභංග සූත්‍රය බලන්න. එතනදී සම්මා සමාධි හැටියට අපිට ගෙනහැර පාන්නේ මේ ධ්‍යාන කොටස් තමයි ගෙනත් පෙන්වන්නේ. සතර ධ්‍යානයන් කියලා කියන්නේ ඒක චතුක්ක නාය ක්‍රමයටයි කරලා තියෙන්නේ. නමුත් අපි පසුගිය සතිය ඉගෙන ගත්තා චතුක්ක නාය ක්‍රමයක් පංචක නාය ක්‍රමයක් කියලා ක්‍රම දෙකක් තියෙනවා මේ රූපාවචර සිත් ගැන කතා කරනකොට. මෙතනදී මේ රූපාවචර කුසල් සිත් 5 කියලා පෙන්ලා තියෙන්නේ පංචක නායෙන් රූපාවචර සිත් පෙන්නපු අවස්ථාව. එතකොට මේ වගේ විපාක හැටියට මේ විදිහේම ලක්ෂණ තියෙන විපාක සිත් 5ක් ලැබෙනවා. ඒ තමයි මේ විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ප්‍රථම ධ්‍යාන විපාක සිත. ඒ විදිහට මේ ඒ වඩන ධ්‍යානය අනුව ඒ ධ්‍යානයෙන් නොපරිහිලා බ්‍රහ්ම ලෝකවල ප්‍රතිසන්දියක් ලබනකොට රූපාවචර බ්‍රහ්ම ලෝකවල ප්‍රතිසන්දියක් ලබනකොට තමයි පළමු වතාවටම මේ විපාක සිත් පහළ වෙන්නේ. ඒ කියන්නේ රූපාවචර විපාක සිත් තුනත් අරූපාවචර විපාක සිත් තුනත් පහළ වෙන්නේ මුලින්ම පහළ වෙන්නේ ඒ භූමිවල ප්‍රතිසන්දිය ලබනකොට. එතකොට ඊට පස්සේ ප්‍රතිසන්දිය ලැබුවට පස්සේ භවාංග හැටියටත් චුති හැටියටත් ඒ සිත්ම ලැබෙනවා. ඒක අපි ඉදිරියට අවශ්‍ය වුණොත් සාකච්ඡා කරමු. දැනට මතක තියාගමු රූපාවචර කුසල් 5ට අදාළ වෙච්ච ඒ නමින්ම තියෙන විපාක සිත් 5කුත් ලැබෙනවා. ඒ වගේම රහතන් වහන්සේ කෙනෙක් මේ ධ්‍යාන වඩනවා නම් එතකොට උන්වහන්සේට පහළ වෙන්නේ ක්‍රියාසිත. ඒ කියන්නේ ක්‍රියාසිත කියලා කියන්නේ කුසලයකුත් නොවන අකුසලයකුත් නොවන සිත්. ඒවා හරිම ලස්සන පිරිසිදු සෝබන සිත්. නමුත් ඒකෙන් අනාගතයේට කර්මයක් රැස් වෙන විදියට සුඛ විපාක දෙන ආකාරයෙන් රැස් කිරීමක් කෙරෙන්නේ නැති හින්දායි අපි ඒවට ක්‍රියාසිත කියලා කියන්නේ. හොඳයි. එහෙමනම් අපිට මේ ආකාරයෙන්ම තමයි මේ ක්‍රියාසිතුත් ඇති වෙන්නේ. එතකොට අපි දැන් ඉගෙන ගත්තා රූපාවචර සිත් 15 ගැන මේ ඉගෙන ගත්තා. රූපාවචර කුසල් සිත් 5යි, විපාක සිත් 5යි, ක්‍රියාසිත 5යි. එතකොට එතන සිත් 15ක් ලැබෙනවා. ඊළඟට අරූපාවචර සිත්. අරූපාවචර සිත් ගත්තත් අරූපාවචර කුසල් සිත් 4ක්, අරූපාවචර විපාක සිත් 4කුත්, අරූපාවචර ක්‍රියාසිත 4කුත් වශයෙන් අරූපාවචර සිත් සියල්ල තියෙනවා 12. එතකොට මෙතනදී මොනවද මේ අරූපාවචර කුසල් සිත් 4 කියලා කියන්නේ? ආකාසානං ඡායතන කුසල් සිත, විඥානං ඡායතන කුසල් සිත, ආකින්චඤ්ඤායතන කුසල් සිත, නේව සංඥා නා සංඥායතන කුසල් සිත. එතකොට මේ පළවෙනි එක කියන්නේ ආකාශය අනන්තයි. අර ධ්‍යාන 4 නැත්නම් පංචම ධ්‍යානයේ පංචක නාය ක්‍රමයෙන් පංචම ධ්‍යානය ලබාගත් යෝගියෙක් එතනින් එහාට රූපය පිළිකුල් කරලා නැත්නම් රූපයට ගර්හා කරලා එතනින් එහා රූපේ ඉක්මවලා අරූපී ධ්‍යාන වඩන අවස්ථාවක් තමයි මේ මෙතන පෙන්වන්නේ. ඉන්න ඒ අවස්ථාවේදී පහළ වෙන සිත් 4 තමයි මේ ආකාසානං ඡායතනේ කුසල් සිත වඩන්න පුළුවන්. ඒ වගේම එතනින් ආකාසානං ඡායතන කුසල් සිත වඩලා පුහුණු වෙච්ච කෙනෙකුට ඊළඟට විඥානං ඡායතන කුසල් සිත වඩන්න පුළුවන්. ඒක වඩලා පුහුණු වෙච්ච කෙනෙකුට එතනින් එහාට ආකින්චඤ්ඤායතන කුසල් සිතත් අවසානයේට නේව සංඥා නා සංඥා කුසල් සිතත් නේව සංඥා නා සංඥායතන කුසල් සිතත් වඩන්න පුළුවන්. ඒක අනුක්‍රමයෙන් පුරුදු කිරීමෙන් තමයි ඉහළට වඩන්න පුහුණු වෙන්නේ. ඉතින් මේ අරූපාවචර කුසල් සිත් වල තියෙන විශේෂම දේ තමයි ඒවා රූප නිමිති වලින් තොරයි. ඒක නිසා මේක ඊ타ත්ම සියුම් සෞම්‍යයි බුදුරජාණන් වහන්සේ විසින් වර්ණනා කරලා තියෙනවා. දැන් තවත් මත තියෙනවා වැරදි මත. ඒ තමයි මේ ධ්‍යාන වඩලා වැඩක් නැහැ කියන අර්ථයෙන්. නමුත් බුදුරජාණන් වහන්සේගේ දේශනා අපි සූත්‍ර පිටකයේ දකිනකොට මේවා බොහෝ සෙයින් වර්ණනා කරලා තියෙනවා. මොකද මේවා මේ අපේ නීවරණ ධර්ම තියෙන මනසකින් කළ හැකි දේවල් නෙවෙයි. මේවා ඊ타ත්ම වටිනා කියන දේවල්. ඉතින් ඒක නිසා බුදුරජාණන් වහන්සේ වර්ණනා කරලා තියෙනවා කොහොමද මේවා නිර්වාණ මාර්ගයට උපකාර කරන්නේ කියන එක වර්ණනා කරලා තියෙනවා. ඉතින් ඒක නිසා අනිත් එක බුදුරජාණන් වහන්සේගේ කාලයේ තිබිච්ච මේ රූපාවචර ධ්‍යාන අරූපාවචර ධ්‍යාන කවදාකවත් බුදුරජාණන් වහන්සේ ගර්හාවට ලක් කළා නැහැ. ඒවා
පුහුණු කරපු අයටත් මේ බෞද්ධ දර්ශනය අනුව බුදුරජාණන් වහන්සේගේ දර්ශනය අනුව නිවනට යන්න කොහොමද උපකාර කරන්නේ කියන එක ඒ වගේ පෙන්නලා තියෙනවා. ඉතින් ඒක නිසා අපි ඒකත් මතක තියාගමු. දැන් එතකොට ඔන්න රූපාවචර කුසල් සිත් 4 අපි කතා කරා. මේ විදිහටම යම් කෙනෙක් ආකාසානංචායතන කුසල් සිත වඩනවා නම් ඒකේ විපාකයේ හැටියට අරූපාවචර ආකාසානංචායතන තලයේ ප්‍රතිසන්දියක් ලබනවා. ඒක විපාකයේ ලැබෙන්නේ එතකොට ඊට අදාළ වෙච්ච අරූපාවචර භූමියේ. විඥානංචායතන කුසල් සිත වඩපු කෙනෙකුට ඒකේ විපාකයේ හැටියට ප්‍රතිසන්දියක් ලැබෙනවා ඒ විඥානංචායතන තලයේ. ඒ වගේ තමයි මේ විපාක සිත් අරූපාවචර තලවලම පළමුවෙන්ම ඇති වෙන්නේ. ඊට පස්සේ ඒවා භවාංග චුති හැටියට ලැබෙනවා. ඉතින් ඒ ටික තමයි මෙතනදී අපි කියන්නේ මේ විපාක සිතුත් නම් කරලා තින්නේ ඒ ආකාරයෙන්මයි. ඊළඟට ක්‍රියාසිත 4කුත් තියෙනවා. ඒ කියන්නේ රහතන් වහන්සේ කෙනෙක් මේ දැන් මේ අපිට මතකයි මහා පරිනිබ්බාන සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ අෂ්ට සමාපත්තීන්ට සමවදිනවා. ඒ අෂ්ට සමාපත්තීන්ට සම්වදිනවා කියලා කියන්නේ එතනදී චතුක්ක ණය ක්‍රමයෙන් තමයි රූපාවචර ධ්‍යාන පෙන්ලා තින්නේ. එතකොට අෂ්ට සමාපatti කියලා කියන්නේ රූපාවචර ධ්‍යානත් ඒ වගේම මේ අරූපාවචර ධ්‍යාන වලට සමවදිනවා. ඒ අවස්ථාවේදී උන්වහන්සේගේ සිතේ පවා ඇති වෙන්නේ මෙන්න මේ ක්‍රියාසිත තමයි ඇති වෙන්නේ. එතකොට රහතන් වහන්සේ කෙනෙක් රහත් භාවයටපත් කෙලසුන් නැසූ ආර්යයන් වහන්සේ නමක් මේ ධ්‍යාන වලට සමවදිනවා නම් ඇති වෙන සිත් තමයි මේ ක්‍රියාසිත කියලා කියන්නේ. අරූපාවචර ධ්‍යානයේ වඩනකොට ඇති වෙන්නේ අරූපාවචර ක්‍රියාසිත. එතකොට අපි දැන් අරූපාවචර සිත් පිළිබඳවත් ඉගෙන ගත්තා. සමාවෙන්න. එතකොට බලන්න මෙතන අපි දැන් මුලින් කුසල කාමාවචර කුසලයේ ගැන කතා කරනකොටත් ඒ වගේම අකුසලයේ ගැන කතා කරනකොටත් අපි අසංඛාරික සසංඛාරික ભેදයක් කතා කරා. නමුත් දැන් මෙතනදී මේ අභිධර්ම මාර්ගය ග්‍රන්ථයේ පැහැදිලි කරලා දෙනවා රූපාවචර අරූපාවචර ලෝකෝත්තර කියන සිත්වල අසංඛාරික සසංඛාරික භාවයේ හොයන එකේ අභිධර්මයේ ඉගෙනීමේදී ලැබෙන විශේෂ ප්‍රයෝජනයක් නැහැ කියලා. එහෙම සෙවීමෙන් විශේෂ ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැහැ. නමුත් බෙදීම් හැටියට සිත් ගණන් ගන්න පහසුව නිසා මේ රූපාවචර සිත් අරූපාවචර සිත් ලෝකෝත්තර සිත් සසංඛාරික සිත් වලට අයිති වෙනවා කියලා කියනවා. ඒකට මම තව තැනකදී අහලා තියෙනවා මේවා උපදවා ගන්න පහසු නෑ. තමන් නිතර වෙහෙස වෙලා උපයාගත යුතු නිසා සසංඛාරිකයි කියන හැටියට පැහැදිලි කරලා තියෙනවා. ඉතින් මේ රූපාවචර ධ්‍යාන අරූපාවචර ධ්‍යාන ලෝකෝත්තර ධ්‍යාන කියන එක උපදවා ගන්න බොහෝ උත්සාහ කළ යුතුයි. ඒක නිසා ඒක සසංඛාරික ගණයට යනවා කියලා අපිට දකින්නට ලැබෙනවා ඇතැම් ග්‍රන්ථවල. එතකොට කොහොම නමුත් අපි මේ රූපාවචර අරූපාවචර ලෝකෝත්තර සිත්වල අසංඛාරික සසංඛාරික ભેදයක් අපිට ඉගෙන ගනිද්දී අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් බෙදීම් කරනවා නම් අපි ඒක සසංඛාරික සිත් ගණයට තමයි ඇතුළත් කරන්නේ. හොඳයි. ඊළඟට ලෝකෝත්තර සිත්. ලෝකෝත්තර සිත් ගත්තාම අපිට ලෝකෝත්තර කුසල් සිත් හැටියට මාර්ග සිත් 4 හමු වෙනවා. ඒ වගේම ලෝකෝත්තර විපාක සිත් හැටියට ඵල සිත් 4 හමු වෙනවා. එහෙනම් සියලුම ලෝකෝත්තර සිත් ගණන 8යි. මේත් හැබැයි කෙටි ක්‍රමයකට පසුව යම් කිසි අවස්ථාවක් ලැබුණොත් අපි කතා කරමු කොහොමද දීර්ඝ ක්‍රමයක් තියනවද කොහොමද මේ දීර්ඝ ක්‍රමයේදී සිත් ඇති වෙන්නේ කියලා. දැනට අපි මේ සිත් 89 ගණන් කරනකොට ලෝකෝත්තර සිත් 8ක් හැටියට තමයි ගණන් කරන්නේ. හොඳයි. එතකොට ලෝකෝත්තර සිත් ගත්තාම ලෝකෝත්තර කුසල් සිත් 4ක් ලැබෙනවා. ලෝකෝත්තර විපාක සිත් හැටියට 4ක් ලැබෙනවා. කුසල් සිත් කියලා කිව්වේ මාර්ග සිත්. විපාක සිත් කියලා කිව්වේ ඵල සිත්. එතකොට කුසල් සිත් හැටියට මේ සෝතාපට්ටි මාර්ග සිත, සකදාගාමී මාර්ග සිත, අනාගාමී මාර්ග සිත, අරහත් මාර්ග සිත කියන මේ 4 ලැබෙනවා. ඊට විපාක හැටියට සෝතාපට්ටි ඵල සිත, සකදාගාමී ඵල සිත, අනාගාමී ඵල සිත, අරහත් ඵල සිත කියන ඒ විපාක ලැබෙනවා. එතකොට තව දෙයක් තමයි මේ මාර්ග සිත් ලැබෙන්නේ සංසාරයේම එකම එක අවස්ථාවක්. එක චිත්තක්ෂණයක තමයි මේ මාර්ග සිත කියන එක ඇති වෙන්නේ.
සෝතාපට්ටි මාර්ගසිත ඇති වුණු సంతානයක නැවතත් ඒ සිත කිසිම දවසක ඇති වෙන්නේ නැහැ. එහෙනම් මේ ඒ ආකාරයෙන් අනිකුත් මාර්ගසිත ගැනත් අපි මේ විදිහට දැනගන්න ඕනේ. මාර්ගසිත ඇති වෙන්නේ සංසාරයේම එකම එක චිත්තක්ෂණයක පමණයි. එතකොට ඵලසිත ගත්තොත් ඵලසිත ඇති වෙන අවස්ථා දෙකක් අපිට හඳුන්වා ගන්න පුළුවන්. ඒ තමයි මාර්ග සිතට අනතුරුවම ඇතිවන සිත තමයි ඵලසිත. ඒක තමයි අනන්තරව ඇති වෙන්නේ. එතකොට අපිට මේකට කියන ආනන්තරික සමාධිය කියලා කියන්නේත් මෙන්න මේ ඵලසිතට හඳුන්වන එක විදිහක්. ආනන්තරික සමාධිය කියලා කියන්නේ මග්ග චිත්තයෙන් පස්සේ නැත්නම් මාර්ග සිතින් අනතුරුවම ලැබෙන සිත තමයි මේ ඵලසිත. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම සෝවාන් ආර්යයන් වහන්සේ කෙනෙක් ඵල සමාපත්තියට සමවදිනවා. ඒක නිර්වාණය අරමුණු කරගෙන මේ සියලුම සිත් අටේම අරමුණ නිර්වාණය. එතකොට මේ නිර්වාණය අරමුණු කරගත්ත සෝතාපට්ටි ඵල සමාපත්තියට සමවදින්න හැකියාවක් තියෙනවා ඒ අදාළ ඵලය ලබාගත් ආර්යයන් වහන්සේට. එතකොට සෝවාන් ආර්යයන් වහන්සේ නමක් විවේකයේ සඳහා ඒ සෝතාපට්ටි ඵල සමාපත්තියට සමවදිනවා. එතකොටත් ඇති වෙන්නේ මේ සෝතාපට්ටි ඵල චිත්තය තමයි ඒක දිගින් දිගටම ඒ කාලය පුරාම ඒ ඵල සමාපත්තියෙන් ඉන්න කාලය පුරාම ඇති වෙන්නේ මේ සෝතාපට්ටි ඵල චිත්තය. සකදාගාමී ආර්යයන් වහන්සේ කෙනෙකුත් එහෙමයි සකදාගාමී ඵල සමාපත්තියට සමවදිනවා. එතනදී මතක තියාගන්න ඕනේ දෙයක් තමයි තමන් ලබාගත් අවසාන ඵලයට තමයි ඵල සමාපatti හැටියට සමවදින්නේ. එතකොට අනාගාමී ඵල චිත්තේ වුණත් ඇති වෙන තැනක් තමයි අනාගාමී ඵල සමාපatti. ඒ වගේම අරහත් ඵල සමාපatti ගත්තත් ඒ වගේ අරහත් ඵල සමාපත්තියදී ඇති වෙන්නේ අරහත් ඵල සිත. එතකොට අපි සරලව දැනගත්තා කුසල් සිත් හතරක් තියෙනවා විපාක සිත් හතරක් තියෙනවා. ඒ ඇති වෙන අවස්ථාත් අපි දැනගත්තා. මාර්ග සිත් ඇති වෙන්නේ එකම එක චිත්තක්ෂණයකදී ඇති වෙන දෙයක් මුළු සංසාරේටම. නමුත් ඵල සිත ඒ ඵල සමාපatti වලදීත් ඇති වෙනවා. ඒ වගේම මුලින්ම ඇති වෙනවා මාර්ග සිතට අනතුරුවම අදාළ ඵල සිත ඇති වෙනවා. හොඳයි. අපි ඊළඟට බලමු. අපිට ගොඩාක් උපකාර වන දැන් මේ ප ဋ ාණ සජ්ජායනයේ තේරුම් කරගන්න ගොඩාක් උපකාර වෙන දෙයක් තමයි මේ චිත්තුප්පාද කියන කොටස. මොකද අපි දන්නවා අපි මෙහෙම කතා කරනවා. කොහොමද අපි කියනවා රූපායතනං චක්කු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ධම්මානං කියලා ආරම්මන පච්චේන පච්චයෝ කියලා කියනවා. එතකොට එතනදි බලන්න රූපය වර්ණ රූපය කියන එක චක්කු විඤ්ඤාණ ධාතුවටත් තං සම්පයුත්තකානං ධම්මාන ඒ සිත හා සංප්‍රයුක්ත වෙච්ච ධර්මයන්ට ආරම්මන ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා කියලා කියනවා. එහෙමනම් අපි මේ දෙක එකතු කළා චක්කු විඤ්ඤාණ ධාතුයා තං සම්පයුත්තකානං ධම්මානං කියන එක ඒ සිත හා සංප්‍රයුක්ත ධර්මයන්ොත් කියන කොටස් දෙක එකතු කරාම තමයි අපිට මේ චිත්තුප්පාදය කියන එක ලැබෙන්නේ. එතකොට චිත්තුප්පාදය කියනකොට අපි බලමු චිත්තුප්පාදය කියලා කියන්නේ සිත ඒ සිත සමග උපදින්නා වූ චෛතසික ධර්මයන්ටත් තමයි එතකොට මේ චිත්තුප්පාදය කියලා කියන්නේ. සිතක් උපදිනකොට තනියම උපදින්නේ නැහැ. සිත උපදිනකොට චෛතසික ධර්මත් එක්කමයි උපදින්නේ. එහෙමනම් ඒ දෙක එකතු කරලා අපි කියනවා චිත්තුප්පාදය කියලා. එතකොට චක්කු විඤ්ඤාණ ධාතුවත් ඒහා සංප්‍රයුක්ත වෙච්ච ධර්මයන්ොත් කියනකොට අපි ඒ චක්කු විඤ්ඤාණ චිත්තුප්පාදය ගැනයි කතා කරන්නේ. එතකොට අපි ගත්තොත් චක්කු විඤ්ඤාණ චිත්තුප්පාදේ උදාහරණයක් හැටියට චක්කු විඤ්ඤාණ සිත හා ඒහා උපදින සර්ව චිත්ත සාධාරණ චෛතසික 7 කියන නාම ධර්ම 8ට තමයි මේ චක්කු විඤ්ඤාණ චිත්තුප්පාදේ කියලා කියන්නේ. මොනවද මේ සර්ව චිත්ත සාධාරණ චෛතසික 7 කියලා කියන්නේ? සර්ව චිත්ත සාධාරණ සෑම සිතකටම සාධාරණ වූ එහෙම නැත්නම් සෑම සිතක් සමගම උපදින්නා වූ
පස්ස වේදනා සංඥා චේතනා ඒකග්ගතා ජීවිතේන්ද්‍රිය මානසිකාර කියන චෛතසික ධර්ම හත තමයි මේ සර්ව චිත්ත සාධාරණ චෛතසික හත කියලා කියන්නේ. එහෙමනම් මේ චක්කු විඥාන චිත්තුප්පාදය කියලා කියන්නේ චක්කු විඥාන සිතත් ඒත් එක්ක උපදින මේ චෛතසික ධර්ම හතක්. එතකොට අපි ගත්තොත් එහෙම රූපායතනං චක්කු විඥාන ධාතුයා තන් සම්පයුත්තකානංච ධම්මානං ආරම්මන පච්චේන පච්චයෝ කියනකොට අපිට ගන්න වෙන්නේ කොහොමද? එතකොට මේ බාහිර රූපය කියලා කියන්නේ මේ චක්කු ප්‍රසාදයට බාහිර වූ රූපයක්. ඒ කියන්නේ දැන් අපේම ඇහින් අපි ඇහැ යොමු කරොත් එහෙම අපේම රූපයට. එතකොට ඒ ඇසට අපේම රූපය වුණත් බාහිර රූපයක් හැටියට තමයි ගෝචර වෙන්නේ. එතකොට ඒ අවස්ථාවේදී පවා ඒ රූපය චක්කු විඥාන සිතටත් ඒ සිත හා උපදින මේ චෛතසික හතටත් ආරම්මන ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා කියලා තමයි එතනදී කියන්නේ. එතකොට අපිට මෙතනදී අපි දැනගන්න ඕන දෙයක් තමයි චක්කු විඥාන චිත්තුප්පාදේ කියලා ගන්නේ අර චක්කු විඥාන ධාතුයා තන් සම්පයුත්තකානංච ධම්මානං කියන කොටස එකට අරන් තමයි අපි චක්කු විඥාන චිත්තුප්පාදේ කියලා කියන්නේ. මේ ගැන ප්‍රශ්න තියෙනවා නම් ඉදිරියේදී අහන්න. දැන් බලන්න ඊළඟට අනන්තර ප්‍රත්‍ය ගත්තාම පුරිමා කුසල ධම්මා පච්චිමානං කුසලානං ධම්මානං අනන්තර පච්චේන පච්චයෝ. ඊළඟට කියනවා පුරිමා කුසල ධම්මා පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං අනන්තර පච්චේන පච්චයෝ. ඒ වගේම පුරිමා අකුසල ධම්මා පච්චිමානං අකුසලානං ධම්මානං අනන්තර පච්චේන පච්චයෝ. පුරිමා අකුසල ධම්මා පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං අනන්තර පච්චේන පච්චයෝ. ඊළඟට කියනවා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්චිමානං අභ්‍යාකතානං ධම්මානං අනන්තර පච්චේන පච්චයෝ කියලා. දැන් අපි දන්නේ නැත්තම් මේ කුසල ධර්ම කියන්නේ මොනවද කියලා දන්නේ නැත්තම් අකුසල ධර්ම කියලා කියන්නේ මොනවද කියලා දන්නේ නැත්තම් අභ්‍යාකත ධම්ම කියන්නේ මොනවද කියලා දන්නේ නැත්තම් මේක අපිට වචන වැලක් විතරයි. ඒක නිසා මේ අපි දැනගන්න ඕන දෙයක් තමයි මොනවද කුසල ධර්ම කියලා කියන්නේ, මොනවද අකුසල ධර්ම කියලා කියන්නේ, මොනවද අභ්‍යාකත ධර්ම කියලා කියන්නේ. ඉතින් ඒව දැනගන්නකොට අපි මේ ප්‍රත්‍ය සූවිසි ප්‍රත්‍යයේදන ඒ වාක්‍යවල අර්ථය හොඳින් මතු කරලා දැනගන්නවා. එතකොට මේක කියවනකොටම අපි දන්නවා මේ අහවල් දේ තමයි මේ කියන්නේ කියලා. අපි බලමු දැන් කොහොමද කුසල අකුසල අභ්‍යාකත කියලා මේ පරමාර්ථ ධර්ම ටික බෙදෙන්නේ කියලා. හරි? එතකොට අපි ගත්තොත් කුසල ධර්ම කියලා කියන්නේ මේ කුසල චිත්තුප්පාද 21කට. ඇයි අපි චිත්තුප්පාද කියලා වචනේ පාවිච්චි කරේ? කුසල සිතත් එක්ක යෙදෙන ඒ චෛතසික ධර්මත් එක්ක තමයි අපි මේ චිත්තුප්පාද කියන එක කතා කරන්නේ. එතකොට මෙතනදී කාමාවචර කුසල් හැටියට අපිට මහා කුසල් කියලා 8ක් ලැබුණානේ. ඒ 8ත් ඒ 8 යෙදෙන චෛතසික ධර්මත් තමයි එතකොට මේ කාමාවචර කුසල චිත්තුප්පාද කියලා කියන්නේ. එතකොට කුසල ධම්මා කියනකොට ඔන්න එක කොටසක්. මේ කුසල ධම්මා වලට යන කොටසක් තමයි මේ කාමාවචර කුසල චිත්තුප්පාද ටිකත් කුසල ධම්මා. ඒ වගේම රූපාවචර කුසල චිත්තුප්පාද ටිකක් ගත්තේම ඒ රූපාවචර කුසල් සිත් පහත් ඒ සිත් පහේ යෙදෙන චෛතසික ධර්මත් එකතු කරලා ගත්තාම ඒ තමයි කුසල ධම්මා කියන කොටසට යන තවත් කොටසක්. ඊළඟට අරූපාවචර කුසල චිත්තුප්පාද හතරක්. ඒ කියන්නේ අරූපාවචර කුසල් සිත් හතරත් ඒ කුසල් සිත් හතරේ යෙදෙන චෛතසික ධර්මත් ගත්තාම ඒවා අරූපාවචර කුසල චිත්තුප්පාද. ඒ වගේම ලෝකෝත්තර මාර්ග චිත්තුප්පාද ගත්තොත් ඒවත් කුසල්. එතකොට ඒ සිත් හතර සෝතාපන්න මාර්ගසිත, සකදාගාමී මාර්ගසිත, අනාගාමී මාර්ගසිත, අරහත් මාර්ගසිත කියන ඒ සිත් හතරත් ඒ සිත් හතරේ වෙන වෙනම යෙදෙන චෛතසික ධර්ම ගත්තාම ඒවා ලෝකෝත්තර මාර්ග චිත්තුප්පාද. එතකොට ඔය ටික අපි එකතු කරොත් අපිට කුසල චිත්තුප්පාද සියල්ල 21ක් ලැබෙනවා. ඒ කියන්නේ ඇත්තටම කුසල් සිත් 21යි චිත්තුප්පාද හැටියට ගන්නකොට ඒ කුසල් සිත් 21ත් ඒ කුසල් සිත් 21 යෙදෙන චෛතසික ධර්මයනොත්
තාම ওই ටික තමයි කුසල ධම්මා කියලා කියන්නේ. එතකොට කුසල ධම්මා කියලා කියන්නේ මේ කුසල චිත්තෝපාද 21. එතකොට කුසල ධම්මා කියනකොට කුසල් සිත් විතරක් නෙවෙයි ඒ සිත්වල යෙදෙන චෛතසික ධර්මයනුත් සමග තමයි අපි මේ කුසල ධම්මා කියලා කියන්නේ. ඊළඟට අපි බැලුවොත් එහෙම අකුසල ධම්මා. අකුසල ධම්මා කියලා කියන්නේ අකුසල චිත්තෝපාද 12. ලෝභ මූල චිත්තෝපාද 8ක් තියෙනවා. ලෝභ මූල සිත් 8ක්. ඒ ලෝභ මූල සිත් 8 ඒ සිත්වල යෙදෙන චෛතසික ධර්මات ගත්තාම ලෝභ මූල චිත්තෝපාද 8යි, ද්වේෂ මූල චිත්තෝපාද 2යි. ඒ කියන්නේ සිත් දෙකක්. ඒ සිත් දෙකේ යෙදෙන චෛතසික ධර්ම. ඊළඟට මෝහ මූල සිත් දෙකක්. මෝහ මූල සිත් දෙකේ යෙදෙන චෛතසික ධර්ම ටිකක් ගත්තාම එතනදී අකුසල චිත්තෝපාද සියල්ල 12ක් වෙනවා. එතකොට අකුසල ධම්මා කියලා කියන්නේ මේ අකුසල් සිත් 12ත් ඒ සිත් 12 යෙදෙන චෛතසික ධර්මات තමයි අකුසල ධර්මා කියලා. හැබැයි ඒ කියන අවස්ථාවේදී අපි වෙන් කරලා මේ කොයි සිත් ගැනද චිත්තෝපාද ගැනද කතා කරන්නේ කියන එක වෙනම දැනගත යුතුයි. නමුත් මේ පොදුවේ ගත්තාම කුසල ධම්මා අකුසල ධම්මා කියනකොට ඒ චිත්තෝපාද ගැන තමයි මේ කතා කරන්නේ කියන එක අපි දැනගන්න ඕනේ. චිත්තෝපාද කියලා කිව්වෙම සිතත් ඒ සිතත් සමග යෙදෙන චෛතසික ධර්මات කියන දෙක එකට අරන් තමයි චිත්තෝපාද කියලා හඳුන්වන්නේ. ඊළඟ විපාක චිත්තෝපාද. ඒ කියන්නේ විපාකා ධම්මා. විපාකා ධම්මා කියනකොට මේ ටික එන්නේ අපි හුඟක් වෙලාවට විපාක ප්‍රත්‍ය ගන්නවා මේ විපාක ධර්ම කොහොමද ප්‍රත්‍ය වෙන්නේ කියලා. එතකොට ගන්නකොට මේ විපාක කියන ටික මොනවද මේ විපාක චිත්තෝපාද තියෙනවා 36ක්. ඒ තමයි අහේතුක අකුසල විපාක 7ක් ලැබුණා අපිට නේද? චක්කු විඥාන ආදී වශයෙන් ගිහිල්ලා සංකීර්ණ සිත දක්වා අහේතුක අකුසල විපාක 7ක් ලැබුණා. ඊළඟට අහේතුක කුසල විපාක 8ක් ලැබුණා. ඒක කුසල විපාක චක්කු විඥාන සිතේ ඉඳලා ඒත් එතනදී අපි ගියා සංකීර්ණ සිත දක්වා යනකොට එතන සෝමනස්ස සංකීර්ණ සිතත් එක්ක කුසල විපාක 8ක් ලැබුණා. ඊළඟට කාමාවචර මහා විපාක 8 අපි කතා කරා අද දවසේ. ඒ වගේම රූපාවචර විපාක 5ක් කතා කරා. එතකොට අරූපාවචර විපාක 4ක් කතා කරා. ලෝකෝත්තර ඵල 4ක් කතා කරා. එතකොට ඒ සියලුම 36ත් ඒ 36 වෙන වෙනම යෙදෙන චෛතසික ධර්මات ටික එකතු කරලා අපි කියනවා විපාක චිත්තෝපාද සියල්ල 36ක් කියලා. දැන් බලන්න මේ ගන්නකොට විපාක සිත් 36ක් ලැබෙනවා. ඒ සිත් 36 යෙදෙන චෛතසික ධර්මات එකතු කරලා අපි කියනවා විපාක චිත්තෝපාද සියල්ල 36යි කියලා. ඊළඟට අපි ගත්තොත් ක්‍රියා චිත්තෝපාද අපිට ලැබෙනවා 20ක්. ඒ මොනවද? අහේතුක ක්‍රියා 3 මතකද? උපේක්ෂා සහගත පංචද්වාරා වර්ජන සිත, උපේක්ෂා සහගත මනෝද්වාරා වර්ජන සිත, ඒ වගේම සෝමනස්ස සහගත හසිතුත්පාද සිත. ඒ අහේතුක ක්‍රියා 3යි. ඊළඟට කාමාවචර මහා ක්‍රියා සිත් 8 ගැන අපි අද කතා කරා. ඊළඟට රූපාවචර ක්‍රියා 5 ගැනත් අපි කතා කරා. අරූපාවචර ක්‍රියා සිත් 4 ගැනත් කතා කරා. එතකොට එතන අපිට සිත් වශයෙන් 20ක් ලැබෙනවා. ඒ සිත් 20 ලැබෙන චෛතසික ධර්ම සියල්ලත් එක්ක අපි විපාක සමා වෙන්න එක ක්‍රියා විය යුතුයි. මම ඒක හදන්නම්. ඒක ක්‍රියා කියලා වෙන්න ඕනේ. එතකොට මේ ආකාරයෙන් අපිට ක්‍රියා චිත්තෝපාද සියල්ල 20ක් හැටියට ලැබෙනවා. එතකොට අපි ඔන්න දැන් දැනගත්තා කුසල ධර්ම කියන්නේ මොනවද? අකුසල ධර්ම කියලා කියන්නේ මොනවද? ඊට පස්සේ විපාක ධර්ම කියලා කියන්නේ මොනවද? ක්‍රියා ධර්ම කියලා කියන්නේ මොනවද? එතකොට මේ ධර්ම කියලා කියේ චිත්තෝපාද වලටමයි. එතකොට බලන්න ඊළඟට අපිට ලැබෙනවා අභ්‍යාකත ධම්ම කියන කොටසක් අපිට ලැබුණා නේද? මොනවද මේ අභ්‍යාකත ධර්ම කියලා කියන්නේ? මේ අභ්‍යාකත ධර්ම කියනකොට මේ සිත් සහ චෛතසික ගොඩේ තියෙන කොටස විතරයි අපි කතා කරේ මෙතන. නිර්වාණයත් ඇත්තටම අභ්‍යාකත ධර්මයක්. ඒක කුසලත් නොවන අකුසලත් නොවන ධර්මයක්. නමුත් අපි දැන් මෙතන සිත් ගැන කතා කරනකොට කතා කරමු අපි විශේෂයෙන්ම මේ අපි මෙතනදී රූප කියන ටික
අයින් කරත් කමක් නැහැ. අපි ඒක අයින් කළා දාමු. මොකද ඇත්ත වශයෙන්ම නිර්වාණය කියන එකත් මෙතනට අභ්‍යාකත ධර්මයක් හැටියට පැමිණිය යුතුයි. ඒකින්ද අපි ඒකත් අයින් කරලා අද චිත්තචෛතසික පමණක් ගැන කතා කරනින්ද මේ චිත්තචෛතසික ධර්ම තුලදී අභ්‍යාකත ධර්ම කියලා කියන්නේ විපාක චිත්තුප්පාද 36යි ක්‍රියා චිත්තුප්පාද 20යි. ඒ කියන්නේ මේ චිත්තුප්පාද 56ක් මේ ආකාරයෙන් අභ්‍යාකත ධර්ම කියලා හඳුන්වනවා. මේ සම්පූර්ණයෙන් අපි ගත්ත චිත්ත චෛතසික රූප නිබ්බාන කියන කොටසෙන් අපි අභ්‍යාකත ධර්ම තෝරනවා නම් මේ මෙතනදී ලැබෙන මේ සිත් 56ත් ඒකේ යෙදෙන චෛතසික ධර්මත් කියන ඒ චිත්තුප්පාද 56ත් ඒ වගේම රූප ධර්ම සියල්ලත් ඒ වගේම නිර්වාණයත්. මොකද මේ අභ්‍යාකත කියලා කියන්නේ කුසලයක් කියලා කියන්නත් බැරි අකුසලයක් කියලා කියන්නත් බැරි දේවල්. ඒක නිසා විපාක ක්‍රියා රූප නිර්වාණ කියන කොටස් ටික ඒ අභ්‍යාකත ධර්ම වලට අයිති වෙනවා. මම මෙතනදී විශේෂයෙන් පැහැදිලි කරේ චිත්තුප්පාද ගැන කතා කරපු ඉඳන් අපි විපාක චිත්තුප්පාදත් ක්‍රියා චිත්තුප්පාදත් ගත්තාම ඒවට අපි කියනවා අභ්‍යාකත ධර්ම කියලා. ඉතින් මෙතනින් ඉස්සරහට යනකොට අපිට තේරෙයි කොයි ආකාරයෙන්ද මේවා මේ ප ဋ ාණ සජ්ජායන තුලින් මතුවලා එන්නේ කියන එක. ඉතින් ඒකට මේ පදනමක් තමයි අපි දැන් මේ දාගෙන යන්නේ. හොඳයි මම හිතනවා මට ඒ පමණයි තියෙන්නේ කතා කරන්න අද දවසට. යම් කිසි කෙනෙකුට ප්‍රශ්නයක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න අපි පුළුවන් ආකාරයෙන් උදව්වක් කරන්න උත්සාහ ගන්නවා. ත්‍රිවන් සරණයි. ත්‍රිවන් සරණයි මට ප්‍රශ්නයක් තියෙනවා අහන්නද? ඔව් අහන්න. අර මේ දැන් පංචම ධානයේ වඩන කෙනෙක්ගේ විපාක සිතක් වශයෙන් ගිහිල්ලා මම මෙච්චර කල් හිතාගෙන හිටියේ උපදින්නේ ප්‍රථම ආරූප තලයේ කියලා. ඒක හරියද? පංචම ධානය අපි බලමු මොකද්ද මේ පංචම ධානය කියලා කිව්වේ? පංචම ධානයේ විපාක සිත පංචම ධානයේදී පහළ වෙන විපාක සිත අනුව උප්පත්තිය ලබන්නේ මේ අරූපවර පළවෙනි තලයේද කියලා තමයි මම හිතාගෙන හිටියේ. එහෙම ගිහිල්ලා උප්පත්තිය ලබන්නේ මොකද එකම චෛතසික ගානක් නිසා අරූප ඒ සිත්තලයේ දෙන්නේ පංචම ධානයෙන් මම හිතුවේ ඒකේ විපාක වශයෙන් ගිහිල්ලා උප්පත්තිය ලබන්නේ අරූප පළවෙනි අරූප තලයේ කියලා. ඒක හරියද කියලා තමයි. ඒක ජයන්ත මහත්තයා මම පැහැදිලි කරන්නද? එතකොට දැන් ධාන වශයෙන් පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි පස්වෙනි විදිහට අභිධර්ම ක්‍රමයට තියෙනවා. පළවෙනි ධාන බඹලොව එහෙම නැත්නම් පළවෙනි රූපාවචර බ්‍රහ්මතලය කියලා කියන්නේ ප්‍රථම ධාන සහිත යෝගීන් ඒ ප්‍රථම ධාන කුසලය කරලා චුත්ත වෙලා යන කෙනෙකුට විපාක විදිහට උපදින්නේ ප්‍රථම ධාන බඹතල තුනක් තියෙනවා. ඒ තුනෙන් එක බ්‍රහ්ම පාරිසජ්ජ මහා බ්‍රහ්ම බ්‍රහ්ම පාරිසජ්ජ බ්‍රහ්ම පුරෝහිත මහා බ්‍රහ්ම කියන ඒ ප්‍රථම ධානික තල තුනේ තමයි ප්‍රථම ධානය. ප්‍රථම ධාන කුසලසිත වඩපු කෙනෙක්. ඒ ටික මම එහෙමයි හිතාගෙන ඉන්නේ ශ්‍රීමති මහත්මිය. මට ප්‍රශ්නය ආවේ දැන් අද කියාගෙන යනකොට මේ අපස්වෙනි එක. පංචම ධානයේට යන්නේ වේහප්පල. වේහප්පලයි මේ අර මේ චිත්ත විරාග භාවනා කරා නම් අසඤ්ඤ සත්‍යයටයි. හරි. මම හිතාගෙන හිටපු එක වැරදි. ඒකයි මට තේරුණේ. ඒක බොහොම පින් ශ්‍රීමති මහත්මිය. මට අනිත් ටික දන්නවා මම අර ඒ තල වෙන මං ගාව තියෙනවා ලියාගෙන. මෙතන මම මෙච්චර කල් හිතාගෙන හිටියේ දැන් මෙතන අර එකම චෛතසික ගන්න යෙදෙන හින්දා ඒකේ විපාක සිතකින් යන්නේ උපදින්නේ අරතන කියලා. ඒකයි ඒක චූටි දෙයක් තමයි එකතු කරගන්න. ඒ ප්‍රශ්නේ විසඳුමට බොහොම පින් වාට. පංචම ධාන තල තුනක් තියෙනවා. එකක් වේහප්පලය, අනිත් එක අසඤ්ඤ සත්‍යය. ඔව්. තව එකක් තියෙනවා මට මතක හැටියට. සුද්ධාවාස. සුද්ධාවාස. එතකොට ඒ තුනටම ඒ කියන්නේ සුද්ධාවාස 5යි වේහප්පලයේ අසඤ්ඤ සත්‍යයි කියන ඒ හතටම යන්න පංචම ධාන විපාක සිත් තියෙන්න ඕනේ. මෙහෙමයි පංචම ධාන මෙහෙම අසඤ්ඤ සත්‍යයට විපාක සිතකින් නෙවෙයි උපදින්නේ ඒකත් අපි මතක තියාගන්න ඕනේ. ඔව් සමාවෙන්න. ඔව්. ඒ වුණාට ඒ පංචම ධානයේ වඩලා තියෙන්න ඕනේ. වඩලා තියෙන්න ඕනේ. වඩලා තියෙන්න ඕනේ. ඒක හරි. චිත්ත විරාග භාවනා කරන්න පංචම ධානය අවශ්‍යයි. හරි. එතකොට
තමයි තීරණය. රූපාවචර කුසලයේ වඩනවා නම් ඒ භූමිය ඒ කියන්නේ ප්‍රතිසන්දියක් ගන්න භූමිය රූපාවචර භූමියක්ම විය යුතුයි. අරූපාවචර කුසලයේ වඩනවා නම් පමණයි අරූපාවචර භූමියක ප්‍රතිසන්දිය ලබන්නේ. හරි. හොඳයි. ඒකට ඒ කියන්නේ දැන් පළවෙනි අරූපාවචර ඒක වඩන්නෙත් මේ කාමාවචර ඉඳගෙන වඩලා තමයි යන්නේ නේ. එතකොට ඒ කියන්නේ අරූපාවචර කියන්නේ කාමාවචරයේත් වඩන්න පුළුවන් රූපාවචරයේත් වඩන්න පුළුවන්. වඩන්න පුළුවන්. දෙකේම පුළුවන් නේ. එහෙම වඩන්න. ඒ පංචම ධානයටම ඇවිල්ලා ඕනේ ඒකත් වඩන්න. හොඳයි. බොහොම පිං දෙන්නටම බොහොම පිං මම ඒක ගැටළු විශ්ත කරත් බොහොම පිං දෙන්නට තෙරුවන් සරණයි. හොඳයි. තවත් කාට හරි යමක් ජයන්ත මහත්තයා අර මේ අපි මේ චිත්තුපාද කියනකොට සිතත් චෛතසික සහජාතව එකට ඉපදිලා එකට නිරුද්ධන ඒ ටිකත් මතක් කරොත් වටිනව නේද මේ අවශ්‍යද ඒක? සංප්‍රයෝග ලක්ෂණද? ඔව්. ඔව් කමන්නේ මතක් කරන්න. ඔව් අපි ඒ චිත්තුපාද වශයෙන් ගන්නේ සිතක් තනියම පහළ වෙන්නේ නැහැ. සිතක් පහළ වෙනකොටම සහජාතව චෛතසික ගොන්නක් එක්ක තමයි පහළ වෙන්නේ. අඩුම වශයෙන් චෛතසික 7ක් පහළ වෙනවා. අර විඥාන සිත්තල ජයන්ත මහත්තයා මතක් කරපු චක්කුසෝත ගාන ජීවහා කියන අර අහේතුක විඥාන සිත්තල චෛතසික 7ක් සබ්බචිත්ත සාධාරණ චෛතසික 7 වශයෙන් ඊළඟට අකුසල් සිත්තල කුසල් සිත්තල විපාක සිත්තල ඊට වඩා වැඩි ගණන් විදිහට පහළ වෙනවා. වැඩිම චෛතසික ගානක් තියෙන්නේ ලෝකෝත්තර සිත්තල චෛතසික 36ක්. අන්න ඒ විදිහට ඒ සිතත් සමග එකට උපදිනවා. එකට නිරුද්ධ වෙනවා. සිත ගන්න අරමුණම ගන්නවා. සිත හට ගන්න තැනම පහළ වෙනවා ওই චෛතසික. ඒක නිසා සතර සංප්‍රයෝග ලක්ෂණ කියලා කියනවා. ඒ සිතයි චෛතසිකයි හැමතිස්සෙම එකට තියෙන නිසා තමයි ওই චිත්තුපාද විදිහට සලකන්නේ. ඒකත් මතක් කරන්න ඕනේ කියලා හිතුණා තිරුවන් සර්. හොඳයි බොහොම පිං. අදහසක් වශයෙන් කාට හරි තේරෙනවා නම් අපි වේගය වැඩිද යනවා නැත්නම් ප්‍රමාණවත්ද? මම පසුගිය සතියේ කතා කරපුවා නම් ටිකක් ඉක්මනට කරා. මොකද අද කොටස ආවරණය කරන්න ඕන හින්දා. වේගය වැඩිද නොතේරෙනවද? ඒකත් පොඩ්ඩක් අපිට සඳහන් කරන්න. අපි උපරිම ශක්තියෙන් අපිට මේ ටික ඉදිරිපත් කරගන්න ඒකත් උපකාර වෙයි. එහෙම දෙයක් කිව්වොත් අපිට. පොඩ්ඩක් හිමින් ගියොත් හොඳයි කියලා නම් හිතෙනවා මට. එක පාටම ඒක තේරුම් ගන්න ටිකක් අපහසුයි. දිග වැඩි වුණාම. හොඳයි. මෙහෙමයි. ඔය ටික අපිට ඇත්තටම අභිධර්ම මාර්ග පොතේ ඉතාම සරලව තියෙනවා. පොත ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. පොත පොඩ්ඩක් කියෙව්වොත් මේ හරිය එච්චර අමාරු නෑ. ඔය නම් ටික දිගට තිබුණට ඒ අභිධර්ම මාර්ගයේ පොතෙන් පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. ඉතාම සරලව ඒවා පැහැදිලි කරලා තියෙනවා. කොහොම පින් මම බලන්න. ඒ ටික ඉස්සෙල්ලා වෙන් කරගන්න. අකුසල සිත් 12 වෙන් කරගන්න. ඊට පස්සේ අහේතුක සිත් 18 වෙන් කරගන්න. එතකොට අර පොඩි කොටස් තියෙන පාඩම් කරගන්න මතක් කරගන්න. ඊළඟට කාමාවචර සෝබන සිත් 24යි. ඒ විදිහට කාණ්ඩ විදිහට බලාගත්තාම ඒක ඉතාම සරලයි. ඕනනම් මේ කොලේක ලියලා බලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතෙන්ට ලියලා ගෙනාවනම් මේ කරන වෙලාවට එහෙමත් නැත්නම් පොත දිග අරගත්තා නම් ඔක ඊට වඩා ගොඩාක් පැහැදිලි වෙයි. මම ඇත්තටම ලියාගෙන ඔක්කොම තියෙන්නේ පහුගියේ ඒවා ඔක්කොම ලියාගෙන මෙතනින් නම් බලන සමහර වෙලාවට අර උදාහරණයක් දෙනකොට ඒක හොඳටම හිතේ හිටිනවා. මේ සිත ගැන එහෙම දැන් තිබුණා. ඉතින් කමන්නේ මම බලන්නම් පොත ආයි ඩවුන්ලෝඩ් කරගෙන මම කරනවා. බොහොම පිං. ඇත්තටම ජයන්ත මහත්තයා අදහස් කරේ මෙහෙම පොඩ්ඩක් මූලික දැනුම දීලා අර ස්වාමීන් වහන්සේගේ සජ්ජායනාව පැහැදිලි කරගන්න තැනට යන්න තමයි අපි මේ හදන්නේ. ඒක නිසා තමයි මහත්තයා ඒක නේද මහත්තයා අරමුණ? ඒක තමයි ඇත්තට මේක අරමුණ අභිධර්මයේ මුලින්දම්ම කියලා දෙන එක කියන එකක්ම නෙවෙයි. මේකට මූලිකවම අවශ්‍ය දැනුම සපයන එකයි අවශ්‍ය වෙන්නේ. දැන් මේ යන විදිහට මේ ටික දැනගත්තත් බොහෝ ප්‍රමාණවත් වෙනවා. ඒකයි මම ඇත්තටම චෛතසික කියන ටික වෙනම කරන්න අදහස් කරන්නේ නැතු හින්දා තමයි ඔය චිත්තුපාද හැටියට මේක මතු කරේ. මොකද එතකොට මේ ප ဋ ාණ සජ්ජායනයේ තුලදී අපිට චෛතසික වෙනම ඉගෙන ගැනීමේ අවශ්‍යතාවය බොහෝ අඩුයි.
නමුත් යම් කෙනෙකුට අවශ්‍යතාවය තියෙනවා නම් චෛතසික ධර්මවල මේ සිතේ දෙන්නේ මොන චෛතසිකද කියලා එහෙම දැනගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අභිධර්ම මාර්ගය කියන පොත කියවලා ඒ දැනුම ලබා ගන්න. අපි ඒ තරම් දුරකට යන්නේ නැහැ. මොකද එතකොට අපිට බොහෝ පසුබෑමකට ලක් වෙනවා මේ ප ဋ ාණ සජ්ජායනය තේරුම් කරගන්න. ඒක නිසා තමයි විශේෂයෙන්ම ඔය කුසල ධම්මා කියනකොට අපි ගත්තොත් එහෙම ඔය ආසේවන ප්‍රත්‍ය වගේ තැනකට යනකොට ඒ කුසල ධර්මයක් කොහොමද තවත් කුසල ධර්මයකට ආසේවන ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙන්නේ කියන තැනදී අපි කතා කරන්නේ චිත්තුප්පාද හැටියට. ඒක නිසා තමයි මේ ආකාරයේ පිවිසීමක් අපි ගත්තේ. නමුත් කෙනෙකුට වැඩිදුර තේරුම් කරගන්න ඕන නම් අනිවාර්යයෙන්ම අභිධර්ම මාර්ගයේ පොත කියවලා ඒ දැනුම ලබා ගන්න කියලා මම ඉතාමත්ම කරුණාවෙන් මතක් කරනවා. ඒ තරම් දුරට අපි යන්නේ නැහැ මේ පාඩම් තුලදී. එහෙම ගියොත් අපිට කාලේ මදිත් වෙනවා. ඒක වෙනම අභ්‍යාසයක් වෙනවා හින්දා. හොඳයි, අනිත් එක තමයි මේකේ රෙකෝඩින්ග්ස් මම හිතන්නේ අපේ ඕෂධි සහෝදරිය දානවා. ඒකත් අහලා නැවත නැවතත් අහලා විස්තර ලබා ගන්න. ඒ වගේම මොනවා හරි තව දෙයක් තියෙනවා නම් අවස්ථාවක් තියෙනවා ප්‍රකාශ කරන්න. බොහොම පිං තේරුණා. හොඳයි. එහෙමනම් අපි අද දවසේ අපගේ මේ ප ဋ ාණ සජ්ජායනයත් ඉන්න අනතුරුව කෙරිච්ච ධර්ම විග්‍රහයත් මෙතකින් සමාප්ත කරනවා. අපි දැනුවත්ව හෝ නොදැනුවත්ව විශේෂයෙන් නොදැනුවත්ව යම්කිසි මේ ධර්මය අපේ යම්කිසි දෝෂයක් වුණා නම් දෝෂ ප්‍රමාද දෝෂයක් වුණා නම් අපි බුද්ධ රත්නයෙන් ධම්ම රත්නයෙන් සංඝ රත්නයෙන් අපිට සමාව දෙන විදිහට අපි ඊ타ත්ම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා, කරුණාවෙන් ඉල්ලා සිටිනවා අපිට සමාව ලැබේවා කියලා. එහෙමනම් අපි අද දවසේ වැඩසටහන නිමා කිරීමට අවශ්‍ය අදාළ කටයුතු සමගම අපි යොමු වෙනවා ශ්‍රීමති මහත්මියට අද දවසේ වැඩ කටයුතු ඔබතුමිය සමාප්ත කරන්න කියලා යෝජනා කරනවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අද දවසේත් අපි පැය දෙකකට ආසන්න කාලයක් භාග්‍යවත් වූ තථාගත බුදු පියාණන් වහන්සේ දේශනා කොට අදාළ ඒ අතිගාම්භීර වූ අභිධර්ම දේශනාවේ ප ဋ ාණ ප්‍රකරණයට අයිති දහම් කොටසක් සජ්ජායනා කරා, සවන් දුන්නා, සම්මස්සනය කළා. අප විසින් ඒ රැස් කරගත්තා වූ සියලුම කුසල චිත්ත චෛතසික රූප ධර්ම නාම රූප ස්කන්ධ ආයතන ධාතු ආදී පරමාර්ථ ධර්ම සියල්ලම ඒ තැන්හිදි නැතුව ගිය නිසා අනිත්‍යයි, ඇතිවීම නැතිවීම දෙකින් පෙළෙන නිසා දුකයි, කැමැති පරිදි පවත්වා ගත නොහැකි වූ නිසා අනාත්මයි. අනිත්‍ය වූ දුක්ඛ වූ අනාත්ම වූ චිත්ත චෛතසික නාම රූප ධර්ම සියල්ලම පීලන සංකත සංතාප විපරිණාමාර්ථයෙන් සමන්නාගත වන නිසා දුක්ඛ ආරි සත්‍යයි. දුක උපදවන්නා වූ පූර්ව භව තෘෂ්ණාව ආයෝහන නිදාන සංයෝග පලිබෝධාර්ථයෙන් සමන්නාගත බැවින් සමුදය ආරි සත්‍යයි. දුක්ඛයත් සමුදයත් නැති නිර්වාණ ධාතුව විවේක නිස්සරණ අසංකත අමතාර්ථයෙන් සමන්නාගත වන බැවින් නිරෝධ ආරි සත්‍යයි. දුක පිරිසිඳ දකින්න සමුදය ප්‍රහාණය කරන නිරෝධය සාක්ෂාත් කරන්නා වූ ආර්ය අෂ්ටාංගික මාර්ගය නීයාන හේතු දස්සන අධිපතේයාර්ථයෙන් සමන්නාගත වන බැවින් ඒකාන්තයෙන් දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාරේ සත්‍යයි. බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා අනන්ත සසර පටන් පුරුදු පුහුණු කොට පාරමී පුරා සාක්ෂාත් කට අදාලා වූ ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය සුව පහසුවෙන් අවබෝධ කරගන්නට අප කරන්නා වූ මේ ව්‍යායාමයේ හේතු වේවා, වාසනාව වේවා. අනන්ත සසර පටන් ලෝ වැඩ වදාළ බුදුපසේ බුදුමහරහතන් වහන්සේලාට අපගේ ගෞරවාචාර නමස්කාරය වේවා. සාදු සාදු සාදු. අප විසින් ඊටාම ගෞරවයෙන්, ධර්ම ගෞරවයෙන් කල්යාණ මිත්‍ර මිත්‍රයන්ට උපකාරයක් කිරීමේ අර්ථයෙන් කිසිම ආර්ථික ලාභයක් ප්‍රයෝජනයක් ලාමක සිතුවිල්ලකින් තොරව සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් පවත්වාගෙන යනු ලබන මේ වැඩසටහනට අපගේ අතින් යම් කිසි සිතින් කයින් වචනින් අබමල් රේණුවක හෝ වරදක් අසාධාරණයක් උපවාදයක් වුණා නම් බුද්ධ රත්නයෙන්ද ධම්ම රත්නයෙන්ද සංඝ රත්නයෙන්ද
රුවන්වැලි චෛත්‍ය රාජීන් වහන්සේ අභියස වැඳ නමස්කාර කරමින් සමාවිල්ලා සිටිනවා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අනන්ත සසර පටන් අපේ සිතින් කයින් වචනින් යම් කිසි වැරැද්දක් සිදු වුණා නම් අප කෙරෙහි අනුකම්පාවෙන් අපට සමාවි වදාරණසේක්වා. සසර වසනතුරු ආර්යෝපවාදයක් කිරීමට අපට හේතු නොවේවා. අසත්පුරුෂයන් සසර වසනතුරු මුණ නොගැසේවා. උතුම් වූ ධර්ම මාර්ගයේ ධාර්මිකව යන්නට මේ කරන සියලු කුසල් හේතු වේවා වාසනාවයි. ඒ වගේම අපි රැස් කරගත් සියලු කුසල් දෙවියන්ට අනුමෝදන් කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාවකේ චිරං රක්ඛන්තු ත්වං සදා. මේගේ ඥාතීන්ට පින් දෙමු. ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. මෙසේ ප්‍රාර්ථනා කරමු. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තිය. ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. සාදු සාදු සාදු. අද දවසේ මෙම වැඩසටහන සාර්ථකව පවත්වාගෙන යන්න අපට අවස්ථාව ලබා දීපු පහසුකම් සලසා දීපු තුසිත රාජපක්ෂ මහත්මයා, ජාත්‍යන්තර කල්යාණ මිත්‍ර සංවිධානයේ නිර්මාතෘ තුසිත රාජපක්ෂ මහත්මයාට, රාජපක්ෂ මහත්මියට සහ දරු දෙදෙනාටත්, ඒ වගේම තාක්ෂණික කටයුතු වලින් අපට උදව් උපකාර කරපු ඕෂධීනංගී ඇතුළු පවුලේ සැමටත් අපි ඉතාම කෘතවේදීව පළමුව පුණ්‍ය අනුමෝදනා කරනවා. ඔබ පවුල් දෙකේම සෑම සියලුම දෙනාට මෙලොව වශයෙන් තියෙන දුක් කරදර බාධා දුරු වේවා. නිදුක් නිරෝගී සුවපත් දීර්ඝායුෂ ජීවිත ලබන්නට හේතු වේවා. පතන්නා උතුම් බෝධි වලින් සුව පහසුවෙන්ම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට මේ පින් හේතු වේවා, වාසනාව වේවා. ඒ වගේම වැඩසටහනට අපිට විශාල දායකත්වයක් දෙමින් මේ කරුණු පැහැදිලි කරලා දුන්න ජයන්ත රත්නායක මහත්මයාටත් නෝනා මහත්මියටත් දරුවන්ටත් අපි ඉතාම කෘතවේදීව පුණ්‍ය අනුමෝදනා කරනවා. ඔබ සැමටත් මේ සියලු කුසල් බලෙන් මෙලොව වශයෙන් නිදුක් නිරෝගී සුවපත් දීර්ඝායුෂ ජීවිත ලබන්නට හේතු වේවා, වාසනාව වේවා. කරගෙන යන අවසාසනික කටයුතු බාධා වලින් තොරව දිගටම කරගෙන යාමට අවශ්‍ය ධෛර්ය, ශක්තිය, වීර්ය, පහසුකම් ලැබේවා. ප්‍රඥාව දියුණු වේවා. පතන්නා උතුම් බෝධි වලින් සුව පහසුවෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට මේ පින් හේතු වේවා, වාසනාව වේවා. ඒ වගේම සම්බන්ධ වුණු කල්යාණ මිත්‍ර ඔබ සෑම සියලුම දෙනාටත්, ඔබ පවුල්වල සියලුම නෑදෑ හිත මිතුරන් දූ දරුවන් ආදී සැමටත්, පරලෝසපත් යම් තාක් පිරිසටත් අපි මේ සියලු කුසල අනුමෝදන් කරනවා. ඒ සැමත් ඔබ අප සැමටත් මෙලොව වශයෙන් නිදුක් නිරෝගී සුවපත් දීර්ඝායුෂ ජීවිත ලබන්නට හේතු වේවා, වාසනාව වේවා. පරලෝසපත් ඥාතියෝ සුගති වලින් සුගති වලටමපත් වෙත්වා. අපගේ ශක්ති ප්‍රමාණයෙන් අපි ජීවත් වන තුරු සම්බුද්ධ ශාසනයට යම්කිසි සේවයක් ඉටු කරමින් අපගේ సంతානයන් වල සීල සමාධි ප්‍රඥා දියුණු කරගන්නට අවශ්‍ය ධෛර්ය, ශක්තිය, වීර්ය, ප්‍රඥාව ලැබේවා. පතන උතුම් බෝධි වලින් සුව පහසුවෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට මේ පින් හේතු වේවා, වාසනාව වේවා. සාදු සාදු සාදු.